අයිබෝවන් අද තාපයේ සිද්ධාන්ත සාකච්ඡාව දෙවෙනි වීඩියෝ එක අනිවාර්යයෙන්ම දෙවෙනි වීඩියෝ එක බලන්න කලින් ඔයගොල්ලෝ පළවෙනි වීඩියෝ එකේ සිද්ධාන්ත සාකච්ඡාවත් එක්ක එකතු වෙලා ඒකේ කතා කරපු දේවල් අවබෝධ කරගෙන එතන ඉඳලා තමයි අද සිද්ධාන්ත සාකච්ඡාවට එකතු වෙන්න ඕන. මොකද පළවෙනි වීඩියෝ එකේ සාකච්ඡා කරපු සිද්ධාන්ත කරනෝ අද සිද්ධාන්ත සාකච්ඡාවට ඒ විදිහටම අවශ්‍ය වෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම පළවෙනි වීඩියෝ එක බලලා තමයි අද දවසේ වැඩසටහනට එකතු වෙන්න ඕන. හරි බලන්න පළවෙනි වීඩියෝ එකේදී මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දැම්ම වගේම අදත් මේ විදිහට තියරි නෝට් එකක් දාලා දෙනවා. තියරි නෝට් දෙවෙනි එක ඔයගොල්ලෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා දෙනවා. ඒක ඩවුන්ලෝඩ් කරගෙන print එකක් දාගෙන තමයි අද වැඩසටහන සම්බන්ධ වෙන්න ඕන. හරි බලන්න ඒකේ මුලින්ම දෙනවා මිශ්‍රණ ක්‍රමය. සිසිල් ද්‍රව්‍යයක් හා උණුසුම් ද්‍රව්‍යයක් එකිනෙක මිශ්‍ර කිරීමේදී සිසිල් ද්‍රව්‍ය උණුසුම් ද්‍රව්‍යයෙන් තාපය ලබාගෙන උෂ්ණත්වය ඉහළ යන බවත් උණුසුම් ද්‍රව්‍ය සිසිල් ද්‍රව්‍යයට තාපය ලබා දී එහි උෂ්ණත්වය පහළ යන බවත් අවසානයේදී පොදු උෂ්ණත්වයකට පත්වන බවත් නිරීක්ෂණය කළ හැකිය. බලන්න මෙහිදී මිශ්‍ර කළ ද්‍රව්‍ය අතර පමණක් තාප හුවමාරුව සිදු වූයේ නම් උණුසුම් ද්‍රව්‍ය පිට කළ තාපය සිසිල් ද්‍රව්‍ය ලබාගත් තාපයට සමානයි කියලා කියනවා. දැන් මේ විදිහන්නකෝ. දැන් මේ මිශ්‍රණ ක්‍රමයේදී මෙහිම දෙයක් වෙනවා. උණුසුම් ද්‍රව්‍යකුයි සිසිල් ද්‍රව්‍යකුයි එකිනෙක මිශ්‍ර කරනවා. එහෙම මිශ්‍ර කරාට පස්සේ උණුසුම් ද්‍රව්‍ය තාපය පිට කරනවා. ඒ පිට කරන තාප ප්‍රමාණය සිසිල් ද්‍රව්‍ය විසින් ලබා ගන්නවා. අවසානයේදී මේ දෙන්නා මිශ්‍ර වෙලා තනි පොදු උෂ්ණත්වයකට පත් වෙනවා. මම උදාහරණයක් මේ විදිහට කතා කරන්නම්. දැන් මෙතන කියනවා නේද මෙහෙම දෙයක්. මෙහිදී මිශ්‍ර කළ ද්‍රව්‍ය අතර පමණක් තාප හුවමාරුව සිදු වූයේ නම් දැන් හිතන්නකෝ අපි හිතමුකෝ වැඩි උෂ්ණත්වයක තියෙන ජලයේ යම් ප්‍රමාණයකුයි ඊට වඩා අඩු උෂ්ණත්වයේ තියෙන ජලයේ යම් ප්‍රමාණයකුයි එකිනෙක මිශ්‍ර කරනවා. මේ මිශ්‍ර කරාට පස්සේ අර උණුසුම් ජලය මම උදාහරණයක් කියන්නේ උණුසුම් ජලය ටික පිටකල තාප ප්‍රමාණය සමාන වෙනවා සිසිල් ජලය ලබාගත්තු තාප ප්‍රමාණයට. නමුත් එහෙම වෙන්න නම් ඒ මිශ්‍ර වීම සිදු වෙන්න ඕන. ඒ කියන්නේ තාප හුවමාරුව සිදු වෙන්න ඕන. අපි මිශ්‍ර කළ ද්‍රව්‍ය දෙක අතර පමණක් වෙන්න ඕන. මම මෙහෙම ඔකක් පැහැදිලි කරන්නම්. උදාහරණයක් විදිහට මේක පැහැදිලි කරන්නම්. අවශ්‍ය නම් මේ දේවල් සටහන් කරගන්න. හරිද? සරල උදාහරණ. මෙහෙම හිතමුකෝ. දැන් අපි ඉස්සරහට කතා කරනවා මේ පරිසරයත් එක්ක තියෙන තාප ගනුදෙනුව තාප හුවමාරුව පුළුවන් තරම් අවම කරන්න කැලරිමීටරය කියලා උපකරණයක් භාවිතා කරනවා. ඒක ඉස්සරහට අද දවසේදී කතා කරමු මේ කොටසට පස්සේ. හරිද? දැන් කැලරිමීටරයක් තුල තියලා අපි මේ විදිහේ පරීක්ෂණයක් කරනවා. හිතමු උදාහරණයක් විදිහට ඔන්න මේක ඇතුලේ කැලරිමීටරයක් කියලා හිතන්න ඕනේ නැහැ. ඔන්න ලෝහ බඳුනක්. හරිද? ලෝහ බඳුනක්. අපි දැනට එහෙම කතා කරමුකෝ. කැලරිමීටරය තාම දන්නේ නැති නිසා. දැන් ඔන්න ලෝහ බඳුනක් තුල අපි හිතමු ජලය කිලෝ 5ක්. ඔව් ඔන්න ජලය කිලෝ 5ක් තියෙනවා කියලා. හරිද? මේකේ උෂ්ණත්වය මෙයාගේ ආරම්භක උෂ්ණත්වය අපි හිතමුකෝ සෙල්සියස් 30 ජලය තියෙනවා. හරිද? සෙල්සියස් 30 ජලය තියෙනවා. මෙයාට අපි දානවා පිටතින් සෙල්සියස් අපි හිතමුකෝ සෙල්සියස් 70ට රත් කරගත්තු ජලය කිලෝග්‍රෑම් 10ක් දානවා. නිකන් මම මේ උදාහරණයක් කියන්නේ මිශ්‍රණ ක්‍රමය පැහැදිලි වෙන්න. අපි හිතමු මේ කැලරිමීටරයේ තාපධාරිතාවය නොසලකා හැරිය හැකි තරම් කුඩායි කියලා. හරිද? ඒ කියන්නේ මේකේ මිශ්‍ර වීම සිදු වෙනකොට, ඒ කියන්නේ උෂ්ණත්ව වෙනස් වීමක් සිදු වෙනකොට මේ කැලරිමීටරය උරා ගන්නා හෝ පිට කරන තාප ප්‍රමාණය අපි නොසලකා හරිනවා මේ ජලයට සාපේක්ෂව. එහෙම හිතමු. කැලරිමීටරයේ තාපධාරිතාවය නොගිනිය හැකි තරම් කුඩායයි සලකමු. එහෙමනම් මේකේ සෙල්සියස් අංශක 30 තියෙන වතුරට සෙල්සියස් අංශක 70 තියෙන ජලය දැම්මට පස්සේ මිශ්‍ර වීම සිදු වෙනවා. එතකොට මොකද වෙන්නේ? මේ උණුසුම් ජලය මෙයාගේ මිශ්‍ර වීමෙන් පස්සේ උණුසුම් එක්කින තාපය පිට කරනවා. ඒ තාපය සීතල එක්කින ලබාගෙන අවසානයේ තනි පොදු උෂ්ණත්වයකට පත් වෙනවා. අනිවාර්යයෙන්ම ඒ තනි පොදු උෂ්ණත්වය සෙල්සියස් 30ට වඩා වැඩි සහ සෙල්සියස් 70ට වඩා අඩු අතරමැදි අගයක් වෙන්න ඕන. හරි. අපි බලමු එක වෙන විදිය. දැන් මිශ්‍රණ ක්‍රමයේදී කියන්නේ මේ මිශ්‍ර වීම තාප හුවමාරුව සිදු වෙන්නේ අපි මිශ්‍ර කරන ලද ද්‍රව්‍ය දෙක අතර පමණක් නම් උණුසුම් ද්‍රව්‍ය මෙතන නම් ජලය නේද?
පිටකල තාපය සමානයි සිසිල් ද්‍රව්‍ය ලබාගත් තාපය. හරිද? දැන් උණුසුම් ද්‍රව්‍ය පිටකල තාපය සමානයි සිසිල් ද්‍රව්‍ය ලබාගත් තාපය වෙනවා. දැන් උණුසුම් ද්‍රව්‍ය කියලා කියන්නේ කවුද? උණුසුම් ද්‍රව්‍ය කියලා කියන්නේ මෙන්න මෙයා. අපි හිතමු අවසානයේ මේ දෙන්නගේ පොදු උෂ්ණත්වය T-ටපත් වෙනවා කියලා. හරිද? T-ටපත් වෙනවා කියලා අපි හිතමු. දැන් උණුසුම් ද්‍රව්‍ය පිටකල තාපය අපි දන්නවා උෂ්ණත්ව වෙනසක් සහිතව සිදුවන තාප හුමාරුවක් අපිට ගන්න පුළුවන් Q සමානයි ms θ මගින් ms θ. ඒතර උණුසුම් ද්‍රව්‍ය පිටකල තාපය සමානයි මෙතන ms θ දානකොට ජලය කිලෝග්‍රෑම් 10යි. 10 වතාවක් SW අන්න උෂ්ණත්ව වෙනස මොකක්ද දාන්නේ? සෙල්සියස් 70 කියලා කියන්නේ උෂ්ණත්වය වැඩි එක්කිනා. අවසාන උෂ්ණත්වයේ T දක්වාපත් වෙනවා. මෙන්න මෙහෙමයි වෙන්නේ. සෙල්සියස් අංශක 30 කුඩායි T කුඩායි සෙල්සියස් 70 වෙනවා. හරිද? සෙල්සියස් අංශක 30යි සෙල්සියස් අංශක. මෙතන 70යි සෙල්සියස් අංශක. පැහැදිලි. හරිද? අනිවාර්යයෙන්ම මෙන්න මෙයාගේ يعني උෂ්ණත්වය වැඩි එක්කිනාගේ උෂ්ණත්වය අඩු වෙන්න ඕන. සිසිල් වෙන්න ඕන. හරිද? එහෙනම් උෂ්ණත්ව වෙනස කියලා කියන්නේ උෂ්ණත්ව වෙනසේ විශාලත්වය කොච්චරයිද? 70 ඍණ θ. හරිද? 70 ඍණ θ. උෂ්ණත්ව වෙනස එන්නේ අපිට 70 ඍණ θ. හරිද? ඇයි ඒ? ඉතින් අපි දන්නවා අනිවාර්යයෙන්ම මේ θ කියන එක්කෙනා 70 වඩා අඩු වෙනවා. දැන් හිතන්නකෝ අපි මෙතන θ ඍණ 70 දැම්ම කියලා. ඉතින් θ ඍණ 70 කියලා දැම්මොත් මෙතන එන්නේ ඍණාගයක්නේ. හිතන්නකෝ මෙතන මේ θ උෂ්ණත්වය සෙල්සියස් 50ක් විතර කියලා. ඉතින් 50 ඍණ 70 කියලා කියන්නේ මෙතන ඉන්නේ ඍණාගයක්නේ. නේද? ඒතර පිටකර තාපයක් කියලා ගන්න බෑනේ. ඒ නිසා අනිවාර්යයෙන්ම මෙතන මේ උෂ්ණත්ව වෙනස මගින් ධන අගයක් ඉදිරිපත් කරගන්න. දැන් මෙයා පිට කරනවානේ. මෙයා තාපය පිට කරනවා. හරිද? දැන් මෙතන දාන්න එපා. මෙතන දාන්න එපා පසු උෂ්ණත්වය ඍණ පෙර උෂ්ණත්වය. හරිද? අර අපි Q සමාන ms θ සමීකරණ ගැන කියලාකොට θ කියලා කියන්නේ උෂ්ණත්ව වෙනස කියලා කිව්වනේ. නේද? උෂ්ණත්ව වෙනස. එතනදී මම කිව්වේ මොකද්ද? පසු උෂ්ණත්වය ඍණ පෙර උෂ්ණත්වය කියලා දාන්න කියලා. නමුත් මේ මිශ්‍රණ ක්‍රමයේදී මේ පැත්ත ධන විදිහට අපි හදා ගන්න ඕනේ. නේද? ධනාගයක් බවට පත් කරගන්න නම් අනිවාර්යයෙන්ම අපි මේ වෙනස ධන විදිහට තියා ගන්න ඕනේ. 70 තියෙන එක්කෙනා θ දක්වා සිසිල් වෙනවා. එහෙනම් උෂ්ණත්වය කොච්චරද අඩු වීම? 70 ඍණ θ. හරිද? මේක දන්නවද දැන්? පැහැදිලි. ඊට පස්සේ දැන් සිසිල් ද්‍රව්‍ය ලබා ගන්නා තාප ප්‍රමාණය. සිසිල් ද්‍රව්‍ය කියලා කියන එකනාගේ ස්කන්ධය 5යි. එතනත් ms θ තමයි. 5යි SW වතාවක් එතන උෂ්ණත්ව වෙනස කොච්චරයිද? සෙල්සියස් අංශක 30 තිවිච්ච එක්කෙනා සෙල්සියස් අංශක θ දක්වා රත් වෙලා. එහෙනම් උෂ්ණත්ව වෙනස කියලා කියන්නේ θ ඍණ 30 වෙන්න ඕන. ධනාගයක් වෙන්න නම් θ ඍණ 30 වෙන්න ඕන. හරි. මෙහෙම දාන්නම්. θ ඍණ 30 වෙන්න ඕන. හරි. දැන් ඉතින් මෙතනින් එහාට නම් ඉතින් සුළු කිරීමනේ. ඒ වහනකෝ. මේක සුළු කරලා අවසාන උෂ්ණත්වය ලබා ගැනීම ඉතින් මම මෙතනදී කතා කරන්නේ නැහැ. මම මේ සරල උදාහරණ කීපයක් මෙතන කතා කරන්නේ. මේ SW කපලා දාන්න. හරිද? ඊට පස්සේ ඉතින් මේ ප්‍රකාශනය සුළු කරලා θ සඳහා අගයක් ගන්න. ඒ θ සඳහා ලැබෙන අගය අනිවාර්යයෙන්ම සෙල්සියස් 30යි 70යි අතරමැදි අගයක් විතර වුණ ලැබෙයි. හරි. දැන් මම මේ උදාහරණෙදි කියලා දුන්නේ මේ කැලරි මීටරේ. හරිද? එහෙම නැත්නම් අපි මිශ්‍ර කිරීමට දැන් මේ බඳුනේ තාපධාරිතාවය නොසලකා හරින්න කියලා සලකලා. හරිද? බඳුනේ තාපධාරිතාවය නොගිනිය හැකියයි සලකලා. ඒ වගේම මෙතනදී පරිසරයත් එක්ක තාප හුවමාරුවක් සිදු වෙන්නේ නැහැ කියලාත් හිතුවා. නේද? පරිසරයත් එක්ක තාප හුවමාරුවක් සිදු වෙන්නේ නැහැ කියලාත් හිතුවා. හරි. එහෙම වුණාට පස්සේ මෙතන සීතල වතුරට රස්නේ වතුර ටිකක් දැම්මට පස්සේ බලන්නකෝ උණුසුම් ද්‍රවය උණුසුම් ජලය පිටකල තාප ප්‍රමාණය සමාන වෙනවා සිසිල් ජලය ලබාගත් තාප ප්‍රමාණය. එතනින් අපිට ගන්න පුළුවන් මෙන්න මේ විදියට ප්‍රකාශනයක් ගොඩනගලා මෙතන θ අවසාන උෂ්ණත්වය يعني පොදු උෂ්ණත්වයේ අගය. පැහැදිලිද? හරි දැන් ඊළඟට බලමු මෙන්න මේ කැලරි මීටරය කියන එක්කෙනාගේ තාපධාරිතාවය සැලකිය හැකි තරම් වන අගයක පවතින විට. බලන්න මම මේක වෙනස් කරලා ගන්නම් අපි රූප සටහනේ. හරි.
දැන් මෙතන අපි හිතමුකෝ කැලරිමීටරයේ තාපදාර්ථතාවය CK සමානයි 500යි කියලා දීලා දෙනවා කියලා. කැලරිමීටරයේ තාපදාර්ථතාවය 500යි මම මෙතන එක කියලා යන්න JK ඍණ 1 කියලා දීලා තියෙනවා. හරිද? 500යි JK ඍණ 1 කියලා දීලා දෙනවා. දැන් අපෙන් අහනවා අර විදිහටමයි ඔන්න තාපදාර්ථතාවය මේ ගාන කියන්නේ තාපදාර්ථතාවයේ 500යි JK ඍණ 1 වන කැලරිමීටරයක් තුල සෙල්සියස් අංශක 30 අඩංගු ජලය කිලෝග්‍රෑම් 5ක් පවතී. සෙල්සියස් අංශක 30 පවතින ජලය කිලෝග්‍රෑම් 5ක් පවතී. ඊට සෙල්සියස් අංශක 70ට රත් කරගත් ජලය කිලෝග්‍රෑම් 10ක් එකතු කළ විට මිශ්‍රණයේ අවසාන පොදු උෂ්ණත්වය ගණනය කරන්න කියලා අපෙන් ප්‍රශ්නයක් අහනවා. දැන් මෙතනදී මේ තාප හුවමාරුව සිදු වෙන්නේ මේ පද්ධතිය තුල පමණක් යයි අපි සලකන්න ඕන. එනි පරිසරයත් එක්ක තාප ගනුදෙනුවක් නැහැ කියලා සලකන්න ඕන. එතකොට මෙතන අපිට ගන්න පුළුවන් මේ වගේ දෙයක්. කලින් විදියටම උණුසුම් ද්‍රව්‍ය පිටකල තාපය සමානයි සිසිල් ද්‍රව්‍ය ලබාගත් තාප ප්‍රමාණය. හරිද? මේ විදියට බලන්න. උණුසුම් ද්‍රව්‍ය පිටකල තාප ප්‍රමාණය සමානයි සිසිල් ද්‍රව්‍ය ලබාගත් තාප ප්‍රමාණය. හරි. දැන් මෙතන අනිවාර්යයෙන්ම අපි දන්නවා කලින් කතා කරා වගේම අඩු උෂ්ණත්වයේ තියෙන සෙල්සියස් 30යි වැඩි උෂ්ණත්වයේ සෙල්සියස් 70යි අවසාන පොදු උෂ්ණත්වය ඒ දෙන්නගේ අතරමැදි අගයක් වෙන්න ඕන. කලින් වගේම සෙල්සියස් අංශක 30ට වඩා තීටා ලොකුයි එයාට වඩා සෙල්සියස් 70 ඔන්න ওই විදියට තියෙන්න ඕන. පැහැදිලි? හරිද? දැන් උණුසුම් ද්‍රව්‍ය කියලා කියන්නේ මෙන්න මෙයානේ. එයා පිට කළ තාප ප්‍රමාණය. Q සමානයි ms තීටා මගින් අපිට ලබා ගන්න පුළුවන්. දැන් m කියලා කියන්නේ කිලෝග්‍රෑම් 10යිනේ. කිලෝග්‍රෑම් 10යි. SW හරිද? SW අපි 4200 කියලා දාමු. ඔන්න SW වතාවක් උෂ්ණත්ව වෙනස් වෙන්නේ සෙල්සියස් 70 ඉඳන් තීටා දක්වා කූල් වෙනවනේ. එහෙනම් අපි මොකක්ද දාන්නේ? 70 ඍණ තීටා. 70 ඍණ තීටා. කියන්නේ මේ පැත්ත පිටකල තාප ප්‍රමාණය ධනාගයක් වෙන්න eBay. නේද? මෙයා පිට කරනවා අපි දන්නවා ධන ප්‍රමාණයක් වෙන්න ඕනේ. ඒ නිසා ඔන්න 70 ඍණ තීටා කියලා අපි මේ පැත්ත සටහන් කරගත්තා. සමානයි සිසිල් ද්‍රව්‍ය ලබාගත් තාප ප්‍රමාණය. සිසිල් ද්‍රව්‍ය ලබාගත් තාප ප්‍රමාණය. දැන් මෙතන විශේෂයක් තියෙනවා කලින් ගානට වඩා පොඩි විශේෂයක්. කලින් තාපය ලබා ගත්තේ මෙන්න මේ ඇතුළේ විච්ච සෙල්සියස් අංශක 30 තියෙන ජලය ටික විතරයි. දැන් මේ කැලරිමීටරයේ තාපදාර්ථතාවයේ සැලකිය යුතු තරම් වන අගයක පවතිනවා. මෙන්න මේ උණුසුම් ජලය පිට කරන තාප ප්‍රමාණය මේ කැලරිමීටරය තුල තියෙන සිසිල් ජලය සහ කැලරිමීටරය කියන දෙන්නම මෙතනදී ලබා ගන්නවා. මතක තියාගන්න අපි මෙතනදී සලකනවා මෙන්න මේ කැලරිමීටරය කියන එක්කෙනා මේ ඇතුලේ තියෙන ද්‍රව්‍යෙහි උෂ්ණත්වයට සමාන උෂ්ණත්වයක පවතිනවා කියලා. ඒක ලෝහයක් වන නිසා. හරි. එතකොට ආරම්භයේදී කැලරිමීටරයේ උෂ්ණත්වය කොච්චරයිද? සෙල්සියස් 30යි. ඇතුලේ තියෙන වතුරේ උෂ්ණත්වයම තමයි කැලරිමීටරයේ තියෙන්නේ. සෙල්සියස් 30යි. අවසානයේ කැලරිමීටර උෂ්ණත්වය කොච්චරයිද? තීටා. ඇයි? අවසානයේ මේ වතුර ටික දැම්මට පස්සේ මේ ඇතුලේ තියෙන වතුර ටිකේ තනි පොදු උෂ්ණත්වය තීටා දක්වා රත් වෙනවනේ. නේද? එතකොට කැලරිමීටරයේ අවසාන උෂ්ණත්වයත් තීටාම වෙනවා. පැහැදිලි? දැන් බලන්න ඔන්න උණුසුම් ද්‍රව්‍ය, කියන්නේ උණුසුම් ජලය පිටකල තාප ප්‍රමාණය Q සමානයි ms තීටා. ඊළඟට සිසිල් ද්‍රව්‍ය ලබාගත් තාප ප්‍රමාණයට ඕන නේද? සිසිල් ද්‍රව්‍ය ලබාගත් තාප ප්‍රමාණය. සිසිල් ද්‍රව්‍ය කියලා කියන්නේ කැලරිමීටරය සහ ආරම්භයේ මෙයාගේ තුල තියෙන ජලය ප්‍රමාණය. පැහැදිලි? දැන් බලන්න ජලය ඇතුලේ තියෙන වතුර ටික කොච්චරයිද? කිලෝග්‍රෑම් 5යි වතාවක් 4200 වතාවක් උෂ්ණත්ව වෙනස කොච්චරයිද? උෂ්ණත්ව වෙනස වෙන්නේ දැන් මෙතන 30 තිවිච්ච වතුර ටික තීටා දක්වා රත් වෙනවනේ. එහෙනම් උෂ්ණත්ව වෙනස වෙන්නේ තීටා ලොකුයි. තීටා ඍණ 30. තීටා ඍණ 30යි. මේ පැත්ත ධනාගයක් කරගන්න ඕන. තීටා ඍණ 30. පැහැදිලි? හරි. දැන් මේ කැලරිමීටරය තුල තියෙන ජලය ලබාගත් තාප ටිකනේ නේද? මේ ටික ms තීටා. ඒ වගේම
කැලරිමීටරයත් තාපය ලබා ගන්නවා. එහෙනම් මේකට එකතු වෙන්න ඕන කැලරිමීටරය ලබාගත් තාප ප්‍රමාණය කැලරිමීටරයේ තාප ධාරිතාවය 500යි Q සමාන CT. තාප ධාරිතාව දීලා තියෙනවා Q සමාන CT නේ. 500 වතාවක් උෂ්ණත්ව වෙනස මේකම තමයි. θ ඍණ 30. පැහැදිලි. දැන් මේ ප්‍රකාශන සුළු කරාට පස්සේ අපිට θ සඳහා අගය ලබා ගන්න පුළුවන්. θ සඳහා අගය ලබා ගන්න පුළුවන්. සුළු කරාට පස්සේ ඔයගොල්ලන්ට එන අගය සෙල්සියස් අංශක වලින් ලබා ගන්න. මම මෙතන සුළු කිරීම කරන්න යන්නේ නැහැ. මොකද හේතුව වීඩියෝ එකේ කාල සීමාව වැඩි වෙන නිසා. ඉතින් මේ ප්‍රකාශනය දුන්නට පස්සේ මේක සුළු කරලා θ ගේ ලබා ගන්න හැකියාව ඔයගොල්ලන්ට තියෙන්න ඕනේ. නිකන් ඉලක්කම් සුළු කරන එකනේ. හරි. දැන් එහෙනම් මිශ්‍රණ ක්‍රමය කියලා කියන්නේ මොකක්ද කියන කාරණේ අපි පැහැදිලිව සාකච්ඡා කරා. හරි බලමු. ඊට පස්සේ කියනවා මිශ්‍රණ ක්‍රමයේදී අවට පරිසරය සමග සිදුවන තාප හුවමාරුව අවම කර ගැනීම සඳහා මිශ්‍රණ ක්‍රියාවලිය කැලරිමීටරයක් තුල සිදු කරනු ලැබේ. ඒ කියන්නේ පරිසරයත් එක්ක දැන් මෙතනදී පරිසරයත් එක්ක සිදුවන තාප ගනුදෙනුව තාප හුවමාරුව අවම කර ගැනීම සඳහා මේ මිශ්‍රණ ක්‍රියාවලිය සිදු කරන්නේ කැලරිමීටරය කියන උපකරණයක් තුල. හරිද? දැන් අපි බලමු එතනින් එහාට කැලරිමීටරය සම්බන්ධ සිද්ධාන්ත සාකච්ඡාවක්. හරි එහෙනම් අපි කැලරිමීටරය සම්බන්ධ සිද්ධාන්ත සාකච්ඡා කරමු. මම රූප සටහන ඔන්න දාලා දෙනවා. මෙතන ඔයගොල්ලන්ට කැලරිමීටරය කියන මාතෘකාව ළඟ පොඩි හිස්තනක් තියෙනවා. එතන මෙන්න මේ කැලරිමීටර දාලා රූප සටහන දාගන්න පුළුවන්. ඒ කියන්නේ මේ නෝට් එක අලවලා ඒකේ සටහන් කරගන්න අය අනිත් අය ඉතින් ඒක සාමාන්‍ය විදිහට මේක ලියාගෙන යන්න. හරි බලන්න. මේකේ ඔන්න කැලරිමීටරය කියලා කියන්නේ මේ ඇතුළේ තියෙන එක්කිනාට. පැහැදිලිද? මේ කැලරිමීටරය කියලා කියන්නේ මෙන්න මේ ලෝහ බඳුනට. මෙන්න මේ ඇතුළේ තියෙන එක්කිනාට තමයි කැලරිමීටරය කියලා කියන්නේ. කැලරිමීටරය. හරි. ඊට පස්සේ දැන් ඔන්න මේක විස්තර කරන්නම් මම. ඔන්න ඔහොම කැලරිමීටරය තියෙනවා. ඒ කැලරිමීටරය තියලා තියන්නේ තාප පරිවාරක පතුල් තැටි මත. තාප පරිවාරක පතුල් තැටි මත. ඒ කියන්නේ මෙන්න මේ කැලරිමීටරය මේ බාහිර පරිසරයත් එක්ක ස්පර්ශය නවත්තන්න තමයි එහෙම දෙයක් කරන්නේ. බලන්න කැලරිමීටරය තියෙනවා. ඊට පස්සේ මෙතන තවත් පිටත බඳුනක් තියෙනවා. ඒක ලී වලින් වගේ හදා ගන්න පුළුවන්. මේ කැලරිමීටරය කියලා කියන්නේ ලෝහ බඳුනක්. කැලරිමීටරය කියලා කියන්නේ ලෝහ බඳුනක්. ඒ කියන්නේ මෙන්න මේ වගේ පොඩි ලෝහ කෝප්පයක්. හරිද? ඔහොම ඉදන්නකෝ. ලෝහ කෝප්පයක්. මේක දිලිසෙන ලෝහ කෝප්පයක්. පැහැදිලිද? ඔන්න කැලරිමීටරය කියලා කියන්නේ ওই වගේ කෝප්පයක්. හරිද? දැන් මෙන්න මේ කැලරිමීටරය තියෙනවා. එතන තවත් පිටත බඳුනක් තුල කැලරිමීටරය තියලා, ඒ කියන්නේ තාප පරිවාරක පතුල් තැටි මත කැලරිමීටරය තියලා මේ අවට ප්‍රදේශය තාප පරිවාරක ද්‍රව්‍ය වලින් ආවරණය කරලා තියෙනවා. මේ තාප පරිවාරක ද්‍රව්‍ය කියලා කියන්නේ තාප උසන්නායක ද්‍රව්‍ය එහෙම නැත්නම් තාප පරිවාරක ද්‍රව්‍ය අපි භාවිතා කරනවා වූල් හෝ පුළුන් වගේ ද්‍රව්‍ය. ඊට පස්සේ මෙන්න මෙතන මේ කැලරිමීටරය පියනකින් වහලා තියෙන්නේ. කැලරිමීටරය පියනකින් වහලා තියෙන තාප පරිවාරක පියනකින් කැලරිමීටරය වහලා තියෙනවා. හරි බලන්න. ඊට පස්සේ මෙතන උෂ්ණත්වමානයක් තියෙනවා. මේ කැලරිමීටරය තුල අඩංගු ද්‍රව්‍යයන්ගේ උෂ්ණත්වය මැන ගැනීමට මෙතන තියෙනවා මන්තය කියලා එකක්. මේ මන්තය කියලා කියන්නේ කැලරිමීටරය හදපු ද්‍රව්‍යෙන්ම සාදන ලද. හිතන්නකෝ මෙහිම මේක තඹ කැලරිමීටරයක් කියලා. තඹ කැලරිමීටරයක් නම් තඹ වලින්ම කම්බියක් අරගෙන ඒ කම්බිය මෙන්න මේ ආකාරයට මෙහිම නවලා අපි හදා ගන්නවා මන්තය. හරිද? ඒ කියන්නේ මන්තය කියලා කියන්නේ මේ නිකන් කම්බියක් මෙහිම අරගෙන නවාගත්තොත් සැකිල්ලක්. හරිද? මෙතන කැලරිමීටර පියනේ මෙන්න මෙතන පියනෙහි සිදුරක් තියෙනවා. ඒ සිදුර තුලින් තමයි මෙන්න මේක රිංගවල තියෙන්නේ. දැන් අපිට මේ මන්තය අවශ්‍ය වෙන්නේ අපි ප්‍රායෝගික පරීක්ෂණවලදී කතා කරනවා මේ ඇතුළේ තියෙන ද්‍රවය හොඳින් කලත්ත ගන්නකට. දැන් මේ කලත්තනවා කියලා කියන්නේ අපි නේද කෝප් එකට හිතන්නකො මොනවා හරි සීනි දාලා මෙහෙම කරනවා වගේ දෙයක් නෙමෙයි. මේකට අපි කියනවා කලත්තනෝනේ මන්තනය කරනවා කියලා. මේ ක්‍රියාවලියට අපි කියනවා මන්තන ක්‍රියාවලිය කියලා. ඒක කරන්නේ මෙන්න මේ මන්තය මෙහිම සිදුර තුලින් උස් පහත් කරනවා. මෙහිම උස් පහත් කරනවා. ඒතර මේකේ තියෙන ද්‍රවය කැළදෙනවා. මන්තනය වෙනවා. ඒ මන්තනය වුණාට පස්සේ මේ ද්‍රවය පුරාවටම මෙයාගේ උෂ්ණත්වය එකම අගයක පවත්ව ගන්න පුළුවන්. හරිද? නැත්නම් හිතන්නකෝ දැන් අපි මේක මිශ්‍ර කිරීමේ ක්‍රියාවලිය තුළ මේ තනින් තැනට උෂ්ණත්වයන් වෙනස් වෙන්න පුළුවන් නේද? මේ ද්‍රව දෙකක් මිශ්‍ර කරාට පස්සේ නේද මිශ්‍ර වෙන්න යම් කාලයක් ගත වෙන්න පුළුවන්. නමුත් මේ මන්තන ක්‍රියාවලිය තුළින් ඉක්මනින් මේක මිශ්‍ර වෙලා නේද මෙන්න මේ ද්‍රවය පුරාවටම ඒකාකාර උෂ්ණත්වයක් පතුර ගන්න අපිට හැකියාව දෙනවා. ඒකාකාර උෂ්ණත්වයක් ලබා ගැනීමේ හැකියාව දෙනවා ද්‍රවය පුරාවටම.
හරි. ඔන්න නම් කැලරිමීටරයට අදාළ සාකච්ඡාවක් තමයි ඔය කරේ. දැන් මෙතන පිටත බඳුන ලීබලින් වගේ අපිට නිර්මාණය කරගන්න පුළුවන්. හරි. ඔන්න එහෙනම් මේකේ කොටස් සියල්ල මම පැහැදිලි කිරීම සිදු කරා. මතක තියාගන්න අපි කැලරිමීටරය කියන කෙනාගේම කොටසක් කියලා සලකනවා. මෙන්න මේ මන්තයත්. මන්තය කියන කෙනා කැලරිමීටරයෙහිම අඩංගු වන කොටසක් කියලා සලකනවා. හරි. බලන්න ඊට පස්සේ මෙමගින් තියෙන නොට් එකේ මෙමගින් සංනයනය, සංවහනය, විකිරණ යන ක්‍රම තුනෙන්ම බාහිර පරිසර සමග තාප හුමාරුව වැළගෙන පරිදි උපකරණය නිර්මාණය කර ඇත. දැන් මේ පරිසරයත් එක්ක තාප ගනුදෙනුව කරන්න පුළුවන් ආකාර තුනක් තියෙනවා. සංනයනය, සංවහනය සහ විකිරණය මගින්. සංනයනය, සංවහනය සහ විකිරණය මගින්. ඒ තාප හුමාරුව සිදුවන ආකාර තුනක් තියෙනවා. සංනයනය, සංවහනය සහ විකිරණය කියලා. බලන්න මෙන්න මේ ආකාර තුනම කියන්නේ අවට පරිසරයත් එක්ක තාප ගනුදෙනුව සිදුවන මෙන්න මේ ආකාර තුනම වළක්වා ගැනීම සඳහා කැලරිමීටරයේ උපක්‍රම තියෙනවා. හරිද? බලන්න සංනයනයෙන් සිදුවන තාප හානිය වැළැක්වීමට කැලරිමීටරය තාප පරිවාරක පතුල් තැටි මත තබා ඇති අතර කැලරිමීටරය හා බාහිර බඳුන අතර අවකාශය තාප පරිවාරක ද්‍රව්‍ය වලින් ආවරණය කර ඇත. සංනයනය කියලා කියන්නේ දැන් හිතන්නකෝ දැන් මම මේ උදාහරණයක් කියන්නේ මොකද අපි සංනයනය ගැන ඉදිරියේදී විස්තරාත්මකව සාකච්ඡා කරනවා. බලන්න මේ විදියට කොහොම දණ්ඩක් තියෙනවා කියලා හිතන්නකෝ. හරිද? තාප සංනායක දණ්ඩක් තියෙනවා. දැන් මේ කෙලවරට අපි තාපය ලබා දුන්නාට පස්සේ මේ තාපය නිසා අංශයෙන් අංශුවට යාබද අංශයෙන් අංශුවට තාපය ගමන් කිරීමේ ක්‍රියාවලිය අපි සංනයනය ලෙස හඳුන්වනවා. ඒ කියන්නේ සංනයනයේදී මෙතන තියෙන දැන් හිතන්නකෝ මේක ලෝහ දණ්ඩක් කියලා. මේ ලෝහ පරමාණු ටික හරිද? මෙතන තාපය ලබාගෙන එයා මෙහෙට යන්නේ නැහැ. හරිද? ඒ කියන්නේ මේ ලෝහයේ චලනය වීමක් සිදු වෙන්නේ නැහැ. මේ ලෝහයේ මේ කොටස් තාපය උරා ගන්නවා. ඊ ලබාගත් තාපය ඊට ආසන්න එක්කෙනාට දෙනවා. එයා ලබා ගන්න තාපය ඊළඟ එක්කෙනාට දෙනවා. ඒ විදිහට සංනයනය වීම සිදු වෙනවා. අංශු ගමන් කිරීමක් සිදු වෙන්නේ නැහැ. හරි. දැන් එතකොට ඒ පිළිබඳව අපි විස්තරාත්මකව සංනයනය කියලා වෙනම කොටසක් තියෙනවා. දැන් අද සාකච්ඡාවෙන් පස්සේ අපිට සංනයනය කියලා ඊළඟ කොටස තියෙනවා. එතනදී අපි මේ දේවල් ඉගෙන ගමු. දැනට මතක තියාගන්න අංශයෙන් අංශුවට තාපයේ ගමන් කිරීමක් තමයි සංනයනය කියලා කියන්නේ. හරි. දැන් ඒතර එයා වළක්ව ගන්න සංනයනයෙන් සිදුවන තාප හුමාරුව වළක්වා ගැනීම සඳහා මේ කැලරිමීටරය කියන උපකරණයෙහි යොදාගෙන තියෙන උපායන් මොනවාද? දැන් බලන්න මෙන්න මේ කැලරිමීටරය තියලා තියෙනවා තාප පරිවාරක පතුල් තැටි මත. එතකොට මෙතන සංනයන වීමක් සිදු වෙන්නේ නැහැ නේද? තාපය මෙයාගේ ස්පර්ශය මගින් මෙහෙම ස්පර්ශල මේ පරිසරයට යන්නේ නැහැ නේද? එතන සංනයනෙන් තාප හානිය මෙතනින් වැළගෙනවා. ඒ වගේම පිටත බඳුනයි කැලරිමීටරයයි අතර අවකාශය තාප පරිවාරක ද්‍රව්‍ය වලින් පුරවලා තියෙනවා. හරි. එතකොට තාප පරිවාරක ද්‍රව්‍ය වලින් පිරෙව්වට පස්සේ මෙන්න මේ කැලරිමීටරෙහි තාපය මෙහෙම සංනයනය මගින් පිටත පරිසරයට ගමන් කිරීමක් සිදු වෙන්නේ නැහැ. තාප හුවමාරුව. ඒ කියන්නේ මෙයාගේ උෂ්ණත්වය වැඩි නම් හරිද? මෙයාගේ උෂ්ණත්වය වැඩි නම් තාපය මොකද වෙන්නේ? පිට වෙන්න බලනවා. පරිසරයට තාපය පිට වෙන්න බලනවා. හානි වීමක් සිදු වෙන්න බලනවා. මෙයාගේ උෂ්ණත්වය අඩුයි නම් පරිසරයේ මෙයාගේ දුරට තාපය ඇතුළෙන් try කරනවා. පැහැදිලි නේද? ඒකයි මම තාප හුවමාරුව කියලා කියන්නේ. තාප හානිය කියලාම මම ඒක සඳහන් කරන්නේ නැත්තේ. තාප හුවමාරුව අවම කරන්න. මෙයා රස්නේ නම් තාපය පිට වෙන්න try කරන්නේ. නේද? මෙයා සීතලයි නම් පරිසරයෙන් තාපය ගන්නයි බලන්නේ. ඔන්න ওই දෙකම වළක්වනවා. එනේ තාප හුවමාරුව, තාප ගනුදෙනුව වළක්වන්නේ. පිටවීම හෝ ඇතුළු වීම. පැහැදිලි? හරි. බලන්න ඔන්න සංනයනයෙන් සිදුවන තාප හුවමාරුව වළක්වන්න මෙන්න මේ තාප පරිවාරක ද්‍රව්‍ය දාලා තියෙනවා. ඒ වගේම මෙතන තාප පරිවාරක පතුල් තැටි මත තමයි කැලරිමීටරය තබලා තියෙන්නේ. පැහැදිලි? ඊට පස්සේ බලන්න සංවහනයෙන් පිටත පරිසරය සමග තාප හුවමාරුව වැළැක්වීමට තාප පරිවාරක පියනකින් කැලරිමීටරය වසා ඇත. දැන් සංවහනයේ මෙතනදී සිදු වෙනවා ඉහළට සංවහන ධාරා ඇති වෙනවා. පැහැදිලිද? දැන් මේක තුල තියෙන තාපය සංවහන ධාරා ඉහළට ගමන් කිරීමක් සිදු වෙනවා. ඒතර සංවහනය මගින් තාප හුවමාරුව අවම කර ගැනීමට අපි දානවා මෙහෙම තාප පරිවාරක පියනක්. පැහැදිලිද? ඒතර තාප පරිවාරක පියනක් යෙදුවට පස්සේ සංවහන ධාරා ගමන් කිරීම වැළැක් වෙනවා. ඊළඟට කැලරිමීටර පිටත පෘෂ්ඨය මනාව උපවත් කර ඇත්තේ විකිරණයෙන් සිදුවන තාප හුවමාරුව වැළැක්වීමටය. දැන් මෙන්න මෙයාගේ පෘෂ්ඨය දැන් මේ කැලරිමීටරය කියලා කියන්නේ මේ වගේ ලෝහ බඳුනක් නේ නේද? කැලරිමීටර කියන්නේ මේ පොඩි ලෝහ බඳුනක්.
ඉතින් අපි කැලරිමීටරය කියන්නේ නෑ මේ සියල්ලටම. හරිද? කැලරිමීටරය කියලා කියන්නේ මෙන්න මේ බඳුන කොටසට පමණයි. හරිද? මේ කැලරිමීටරේ වටා දාලා තියෙන තාප හුවමාරුව අවම කරන්න යොදාගෙන තියෙන උපක්‍රම. හරි නේද? කැලරිමීටරය කියලා කියන්නේ මේ කෝප්පෙට විතරයි. මේ ගැස්සෙන්නේ මෙයාට විතරයි. හරිද? දැන් මෙයාව හොඳින් උපවත් කරලා යොදා ගන්නවා. අපි දන්නවා උපවත් පෘෂ්ඨයක් නම් තාප විකිරණ මෙහෙම වැදිලා පරාවර්තන වීමක් සිදු වෙනවා. ඒ කියන්නේ මෙයාට තාප විකිරණ ලබා ගැනීමක් හෝ පිට කිරීමක් සිදු වෙන්නේ නැහැ. ඒ කියන්නේ විකිරණ තාපය පරාවර්තන වීමක් සිදු වෙනවා. ඒක නිසා විකිරණයෙන් සිදුවන තාප හුවමාරුව අවම කර ගැනීම සඳහා කැලරිමීටරයේ පෘෂ්ඨය මනාව උපවත් කරලා නිර්මාණය කරගන්නවා. පැහැදිලි? හරි. ඊට පස්සේ අපි ඔන්න කැලරිමීටරෙහි සන්නයනය, සංවහනය සහ විකිරණය මගින් සිදුවන තාප හුවමාරුව අවම කර ගැනීමට යොදාගෙන තියෙන උපක්‍රම සියල්ල මේ වෙනකොට සාකච්ඡා කරලා තියෙනවා. සන්නයනයෙන් වළක්වන්න මෙතන තාප පරිවාරක ද්‍රව්‍ය දාලා තියෙනවා. ඒ වගේම තාප පරිවාරක පතුල් තැටි මත කැලරිමීටරය දීලා දිනවා. සංවහනයෙන් සිදුවන තාප හානිය අවම කරන්න තාප පරිවාරක පියනකින් වහලා තියෙනවා. විකිරණයෙන් සිදුවන තාප හුවමාරුව අවම කරන්න මේක මනාව උපවත් කරපු පෘෂ්ඨයක් බවට පත් කරනවා. කැලරිමීටරයේ පෘෂ්ඨය මනාව උපවත් කිරීම කියන්නේ දිලිසෙන පෘෂ්ඨයක් බවට පත් කරනවා. හරි ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ සිසිලන ක්‍රමය. හරිද? ඔයගොල්ලෝ සටහන් ලියා ගන්නකොට, ඒ කියන්නේ බෝඩ් එකේ තියෙන දෙයක් සටහන් කරගන්නකොට ඉතින් වීඩියෝ එක නවත්තලා ඒ දේවල් ඔයගොල්ලෝ ලියා ගන්න. මම ඒ දේවල් වලට කාලය මේ වීඩියෝ එකේ වෙන් කරන්නේ නැහැ. හරි බලන්න සිසිලන ක්‍රමය. සිසිලන ක්‍රමය. අවස්ථා විපර්යාසකින් තොරව සිදුවන තාප හුවමාරුවකදී කිසියම් ද්‍රව්‍යකින් T කාලයකදී Q තාප ප්‍රමාණයක් හානි වීම නිසා එහි උෂ්ණත්වය θ ප්‍රමාණයකින් අඩු වූයේ නම් බලන්න මෙන්න මෙහෙම. හරිද? අපිට කියන්නේ මෙතන සිසිලන ක්‍රමයනේ නේද? ඒ කියන්නේ වස්තුවකින් තාපයේ පිටවීමක් ගැන කතා කරන්නේ. සිසිල් වෙනවා කියලා කියන්නේ තාපයේ පිට වෙනවා කියන කාරණේනේ නේද? අපි හිතමු මේ විදිහට වස්තුවකින් M ස්කන්ධයේ තියෙන වස්තුවක් කියලා සැලකමුකෝ. මෙයාගෙන් තාපය T කාලයකදී Q කියන තාප ප්‍රමාණයක් ඉවත් වෙනවා. හරිද? T කාලයකදී Q කියන තාප ප්‍රමාණයක් ඉවත් වෙනවා. එතකොට මෙයාගේ උෂ්ණත්වය අපි හිතමුකෝ θ ප්‍රමාණයකින් අඩු වෙනවා. θ ප්‍රමාණයකින් උෂ්ණත්වය θ ප්‍රමාණයකින් අඩු වෙනවා. මම ගමු. හරි. දැන් බලන්න මෙතන කියනවා තාපය හානි වීමේ ශීඝ්‍රතාවය. ඉතින් T කාලයකදී Q කියන තාප ශක්තියක් හානි වෙනවා නම් තාපය හානි වීමේ ශීඝ්‍රතාවය කියන්නේ මොකද්ද? තාපය හානි වීමේ ශීඝ්‍රතාවය කොච්චරයිද? Q බෙදීම T. හානි වෙන තාප ශක්තිය කාලයෙන් බෙදෙනවා. මෙයාගේ ඒකක මොනවද දෙන්නේ? මෙයාගේ ඒකක අපිට ගන්න පුළුවන් තාපය කියලා කියන්නේ ජූල් හානන තාප ශක්තිය. මේක තප්පර. ඒතර අපිට ලැබෙනවා J/S ඍණ 1. දැන් J/S ඍණ 1 කියන්නේ වොට් නේ. නේද? ඔන්න එනම් තාපය හානි වීමේ ශීඝ්‍රතාවය අපිට වොට් වලින් ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට කියනවා උෂ්ණත්වයේ හානි වීමේ ශීඝ්‍රතාවය. උෂ්ණත්වයේ හානි වීමේ ශීඝ්‍රතාවය. මේ උෂ්ණත්වය හානි වීමේ ශීඝ්‍රතාවය. උෂ්ණත්වය හානි වීමේ ශීඝ්‍රතාවයට අපි නමක් කියන්න පුළුවන්. උෂ්ණත්වය හානි වෙනවා කියලා කියන්නේ නිකන් කූල් වෙනවනේ. සිසිල් වෙනවා. නේද? සිසිලන ශීඝ්‍රතාවය. සිසිලන ශීඝ්‍රතාවය සමාන වෙනවා θ බෙදීම T. θ බෙදීම T. එයාගේ ඒකක අපිට ගන්න පුළුවන්. මෙතන θ කියලා කියන්නේ උෂ්ණත්ව වෙනසක්නේ. නේද? θ කියලා කියන්නේ උෂ්ණත්ව වෙනසක්. උෂ්ණත්වයේ කිසියම් අගයක ඉඳන් තවත් අගයක් දක්වා අඩු වීමක්. ඉතින් උෂ්ණත්ව වෙනසක් අපිට සෙල්සියස් වලින් මෙන්ම කෙල්වින් වලින් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට මෙතන සෙල්සියස් අංශක හෝ කෙල්වින් වෙන්න පුළුවන්. එතකොට අපිට ඒකක ලැබෙනවා. මේක කෙල්වින් නම් K S ඍණ 1. සෙල්සියස් අංශක නම් සෙල්සියස් අංශක තත්පරයට උන තත්පරයට සෙල්සියස් අංශක එහෙම නැත්නම් තත්පරයට කෙල්වින් විදිහට උෂ්ණත්වයේ හානි වීමේ ශීඝ්‍රතාවය අපිට ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට තියෙනවා තාපයේ හානි වීමේ ශීඝ්‍රතාවය හා උෂ්ණත්වයේ හානි වීමේ ශීඝ්‍රතාවය අතර සම්බන්ධය. තාපයේ හානි වීමේ ශීඝ්‍රතාවය හා
උෂ්ණත්වය හානි වීමේ ශීඝ්‍රතාවය අතර සම්බන්ධය. බලමු මේ ප්‍රකාශනය ලබා ගන්න විදිය. හරි මම මේක මකනවා මේ සටහන. මේ දේවල් තියෙනවා. ක්ලියර් නෝට් එකේ මේ දේවල් තියෙනවා කොහොමද? හරි. දැන් අපිට කියනවා Q සමාන ms θ ඇසුරින් ඩෙල්ටා t කාලයකදී ඩෙල්ටා Q තාප ප්‍රමාණයක් හානි වීම නිසා පදාර්ථයේ උෂ්ණත්වය ඩෙල්ටා θ ප්‍රමාණයකින් අඩු වූයේ නම් මෙහෙමනේ Q සමානයි ms θ. Q සමානයි ms θ. හරිද? ඩෙල්ටා t කාලයකදී ඩෙල්ටා Q කියලා තාප ප්‍රමාණයක් හානි වෙනවා. එහෙම හානි වෙනකොට උෂ්ණත්වය ඩෙල්ටා θ ප්‍රමාණයකින් වෙනස් වෙනවා නම් අපිට ගන්න පුළුවන් මේ ඇසුරින් ඩෙල්ටා Q බෙදීම ඩෙල්ටා t. ඒ මොකද්ද මේ? ඩෙල්ටා t කාලයකදී ඩෙල්ටා Q තාප ප්‍රමාණයක් හානි වෙනවා. එතකොට මෙතන m s උෂ්ණත්වය හානි වීමේ ශීඝ්‍රතාවය අපිට ගන්න පුළුවන් ඩෙල්ටා θ බෙදීම ඩෙල්ටා θ බෙදීම ඩෙල්ටා t. පැහැදිලිද? ඔන්න තාපය හානි වීමේ ශීඝ්‍රතාවය සඳහා අපි සමීකරණයක් ගොඩනගුවා. මෙන්න මේ සමීකරණය සම්මත සමීකරණයක් විදිහට අපිට භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. සම්මත සමීකරණයක් විදිහට මේක භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. තාපය හානි වීමේ ශීඝ්‍රතාවය ඩෙල්ටා Q බෙදීම ඩෙල්ටා t සමානයි ms ඩෙල්ටා θ බෙදීම ඩෙල්ටා t. ඒක ඉතින් මේකෙන් මතක තියාගත්තා නම් හරිනේ නේද? මේක දෙපැත්තම t ගෙන් බෙදුවා වගේ දෙයක් නෙවෙලා තියෙන්නේ. ඒතර ඔයගොල්ලෝ මේ මොකද්ද මේ? තාපය හානි වීමේ ශීඝ්‍රතාවය. තාපය හානි වීමේ ශීඝ්‍රතාවය. කියන්නේ තාප ශක්තිය බෙදනම කාලෙකින් කියන්නේ මෙතන වොට් අගයක් වෙන්නේ. ශක්තිය බෙදීම කාලය කියලා කියන්නේ ශ්‍රමතාවයක් නේ. වොට් අගයක් ලැබෙන්නේ. පැහැදිලි. මේ මොකද මේ ඩෙල්ටා θ බෙදීම ඩෙල්ටා t කියලා කියන්නේ සිසිලන ශීඝ්‍රතාවය. සිසිලන ශීඝ්‍රතාවය. උෂ්ණත්වය පහළ බැසීමේ ශීඝ්‍රතාවය. හරි. අපි මෙන්න මේ විදිහට උදාහරණ ගැටලුවක් සාකච්ඡා කරමු මේ ආශ්‍රිතව. මෙන්න මේ විදිහට. ඔයගොල්ලෝ ගාන ලියා ගන්න පොතේ. තාප ධාරිතාවය 420යි J කේරිනක වන කේතලයක් තුල ජලය කිලෝග්‍රෑම් 2ක් අඩංගුව පවතී. ජලය කිලෝග්‍රෑම් 2ක් අඩංගුව පවතී. ක්ෂමතාවය 2100යි වොට් වන ක්ෂමතාවය 2100යි වොට් වන ජල තාපකයක් මගින් අවශ්‍ය නම් හීටරයක් මගින් තාපයේ සැපයීම මගින් ජලයේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 30 සිට සෙල්සියස් අංශක 50 දක්වා වැඩි කර ගැනීම සඳහා ගතවන කාලය ගණනය කරන්න. දැන් එතකොට දත්ත ටික සටහන් කරගෙන තියෙනවා මම. ඒ දේවල් භාවිතා කරලා අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. මෙන්න මේ විදිහට කේතලයක් තියෙනවා. කේතලයක් විතර අඳින්න අවශ්‍යතාවයක් නැහැ. ඔන්න ඔහොම එකක් අඳගමු. හරිද? ඔන්න ඔහොම බඳුනක් තියෙනවා කේතලයක්. හරි. මෙයාගේ තාප ධාරිතාවය 420යි. මේ කේතලයේ තාප ධාරිතාවය CK. හරිද? කේතලයේ තාප ධාරිතාවය 420යි. JK ඍණ 1. හරිද? දැන් මෙයාට අපි තාපය සපයනවා. මොන විදිහින් හරි අපි තාපය සපයනවා. හරිද? මේ තාපය සපයන හිතන්නකෝ හීටරයක් මේක ඇස්සට දාලා හරි මෙහෙම හොට් ප්ලේට් එකක් උඩ තියලා හරි. හරිද? අපි ඔන්න තාපය සපයනවා. මේ තාපය සපයන ප්‍රභවයේ ක්ෂමතාවය 2100යි වොට්. 2100යි වොට්. හරි. මෙන්න මෙයාගේ තුල ඇතුලේ අන්තර්ගත වෙනවා ජලය කිලෝග්‍රෑම් 2ක ප්‍රමාණයක්. ජලය කිලෝග්‍රෑම් 2ක ප්‍රමාණයක් මෙයාගේ අන්තර්ගත වෙනවා. හරි. ඊට පස්සේ වෙන්න ඕන මෙයාගේ ආරම්භයේ උෂ්ණත්වය සෙල්සියස් 30 තියෙන වතුර ටික සෙල්සියස් අංශක 50 දක්වා වැඩිවීමක් සිදු වෙනවා. උෂ්ණත්වය සෙල්සියස් 30 ඉඳලා මෙයාගේ ඇතුලේ තියෙන ජලයේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 30 ඉඳලා සෙල්සියස් අංශක 50 දක්වා වැඩිවීමක් සිදු වෙනවා. අපෙන් අහන්නේ මේ ක්‍රියාවලිය සිදුවීමට ගතවන කාලය ගණනය කරන්න කියලා. එහෙමනේ. මෙතන තාප ශක්තිය ලබා ගන්නේ කවුද? ලබා ගන්නේ මෙන්න මේ කේතලය තුල තියෙන ජලයේ සහ මෙන්න මේ කේතලයේ තාප ධාරිතාවය 420යි J කේරිනක වෙන කේතලයේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 30 ඉඳන් 50 දක්වා වැඩි කර ගැනීමටනේ තාපය ලබා ගන්නෙ. නේද? ඒතර මෙයාට අවශ්‍ය වෙන මුළු තාපය අපිට ගන්න පුළුවන් Q අවශ්‍ය වෙන ප්‍රමාණය
සමාන වෙනවා මොකද්ද? Q එයාගේ තුල තියෙන ජලය සහ Q කේතලය. හරිද? අවශ්‍ය මුළු තාප ප්‍රමාණය. අපෙන් අහන්නේ අවශ්‍ය මුළු තාප ප්‍රමාණය නෙමෙයිනේ. අපෙන් අහන්නේ මෙන්න මේ හීටරය මගින් කොච්චර කාලයක් යනවද මේ ක්‍රියාවලිය සිදු කරගන්න කියලා. අපි උපකල්පනය කරනවා මෙන්න මේ ක්‍රියාවලියේදී පරිසරයට තාපය හානියක් සිදු වෙන්නේ නැහැ කියලා. අපිට සමහර අවස්ථාවලදී ගානේ දෙන්නේ නැහැ එහෙම දෙයක්. නමුත් එතකොට අපි උපකල්පනය කිරීම සිදු කරන්න ඕන. පරිසරයත් එක්ක තාප ගනුදෙනුවක් සිදු වෙන්නේ නැහැ කියන කාරණේ උපකල්පනය කිරීම අපි සිදු කරන්න ඕන. බලන්නකෝ. මෙයාගේ ක්ෂමතාවෙනේ දීලා තියෙන්නේ. ඒතර ශක්තිය කොහොමද ගන්නෙ? ක්ෂමතාවය කියලා කියන්නේ අපිට බලුවන් ක්ෂමතාවය කියලා කියන්නේ තාප ශක්තිය බෙදීම කාලය. හරිනේ? ක්ෂමතාවය කියලා කියන්නේ ශක්තිය බෙදීම කාලය. එතනින් අපිට ගන්න පුළුවන් නේද මේ අවශ්‍ය වෙන තාප ශක්තිය සමානයි PT කියලා. ශක්තිය සමානයි ක්ෂමතාවය වතාවක් කාලය. පැහැදිලි? දැන් අතන මේ ප්‍රකාශනයේ අවශ්‍ය තාප ශක්තිය කියලා කියන්නේ ක්ෂමතාවය වතාවක් කාලය. ක්ෂමතාවය කියලා කියන්නේ 2100යි. 2100යි. දැන් මම මෙතනදී සම්මත ඒකක වලින් ආදේශ කරන නිසා ඒකක නැතුව ආදේශ කරනවා ගැටලුවක් නැහැ. මොකද අවසාන ඒකකය අපි සලකනු ලබන සම්මත ඒකකයෙන් මෙතනදී ඉදිරිපත් කිරීමේ හැකියාව තියෙනවා. උසස් පෙළවලදී ආදේශය ඒකක සහිතව තබන්න අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් අවසාන පිළිතුර ඒකක සහිතව නිවැරදිව ඉදිරිපත් කරන්නයි අවශ්‍ය වෙන්නේ. හරි බලන්න. එතන මේ Q කියලා කියන්නේ අපි දන්නවා ක්ෂමතාව වතාවක් කාලයනේ නේද? ඔන්න ක්ෂමතාව 2100යි වතාවක් කාලය T. ඔන්න මේ ක්‍රියාවලිය සඳහා අවශ්‍ය වෙන තාප ශක්තිය ක්ෂමතාව වතාවක් කාලයේ ඇසුරින් අපිට ලබා ගන්න පුළුවන්. සමානයි Q ජලය. අපි දන්නවා ජලයේ උෂ්ණත්වය සෙල්සියස් 30 ඉඳන් සෙල්සියස් 50 දක්වා වැඩි වෙනවා. ඒ සඳහා අවශ්‍ය වෙන තාප ප්‍රමාණය අපිට ගන්න පුළුවන් Q සමානයි ms θ. Q සමානයි ms θ. ජල ස්කන්ධය කිලෝග්‍රෑම් 2යි. m වතාවක් ජලයේ විශිෂ්ට තාප ධාරිතාවය 4200යි අපිට දීලා තියෙනවා කියලා හිතමු. මෙතන මම ගානේ ඒක දුන්නේ නැති වුණාට ජලයේ විශිෂ්ට තාප ධාරිතාවය 4200යි කියලා දීලා තියෙනවා කියලා හිතමු. ඔන්න 4200යි. ms උෂ්ණත්ව වෙනස කොච්චරයිද? උෂ්ණත්ව වෙනස එන්නේ මෙතන 30 ඉඳන් 50 දක්වානේ වැඩි වෙන්නේ. මම කියලා දෙනවා උෂ්ණත්ව වෙනස දානකොට 50 හරින 30 කියලා ලියන්න කියලා. නමුත් ඉතින් මම මෙතනදී 50න් 30ක් අඩු කරලා උත්තරේ දාන්නම්. ගැටලුවක් නෑනේ. නේද? සරල ගාණක් නේ. මෙතන 50න් 30ක් අඩු කරලා පස්සේ උෂ්ණත්ව වෙනස අපිට ලැබෙනවා 20යි කියලා. ඔන්න ජලය මගින් ලබාගත් තාප ප්‍රමාණය ms θ. ඒ වගේම ඊළඟට කේතලය මගින් ලබා ගන්නා තාප ප්‍රමාණය අපිට ගන්න පුළුවන් Q සමානයි c θ. ඇයි කේතලයේ තාප ධාරිතාවයනේ අපිට දීලා තියෙන්නේ. තාප ධාරිතාවය. එහෙනම් කේතලය මගින් ලබා ගන්නා තාප ප්‍රමාණය 420 වතාවක්. එතනත් උෂ්ණත්ව වෙනස 20ම තමයි. ඒ කියන්නේ ජලයේ උෂ්ණත්වය 30 ඉඳන් 50ට වැඩි වෙනවා. කේතලයේ උෂ්ණත්වයත් 30 ඉඳන් 50 දක්වා වැඩි වීම සිදු වෙනවා. දැන් මේ ප්‍රකාශනය සුළු කරාට පස්සේ අපිට T සඳහා අගය ලබා ගන්න පුළුවන්. හරිද? T සඳහා අගය ලබා ගන්න පුළුවන්. දැන් පළවෙනි පේලියේ කපන්න යන්න එපා. මම ඉතින් තවත් පේලියක් නාස්ති කරන්නේ නැහැ. මොකද මේක පැහැදිලි කිරීමක් විතරක් නිසා මම මෙතන සිදු කරන්නේ. නමුත් ඔයගොල්ලෝ උසස් පෙළ විභාගයේදී පිළිතුරු සපයනකොට දැන් මෙහිම ආදේශයක් කරාට පස්සේ ඒකේ තියෙන ඉලක්කම් ටික කපලා දාලා සුළු කිරීම කරන්න එපා. එහෙම සුළු කිරීමක් කරනවා නම් ඊළඟ පේලියක ඒ දේවල් සටහන් කරලා සුළු කරන්න. ඒ කියන්නේ ඔයගොල්ලෝ අග ගන්න ආදේශ කරන පේලිය කපලා දාන්න එපා. හරි. බලන්න මම මේක කරනවා ඉතින්. හරිද? මේකේ මේ බලන්නකෝ මුලින්ම 100න් කපා ගමු. 100න් බෙදාගත්තට පස්සේ ඔන්න ඔහම එනවා. හරි. ඊට පස්සේ මෙතන 20 ගණන් තියෙන්නේ. 20 ගණන්. මේ පද දෙකම 21න් බෙදලා දාමු. 21න් බෙදලා දැම්මට පස්සේ බලන්න මෙතන 42ට 21 ඒවා 2යිනේ. මෙතන දෙවරක් දෙක 4යි 4ක් දෙක 8යි. මෙතන 80යි. 80 ධන මෙතන එන්නේ අපිට 42ක් නේ තියෙන්නේ. ඒතර 2යි 4යි. මෙතන එනවා T කියන එක්කෙනා 84යි තත්පර. හරිද? සම්මත ඒකක වලින් ආදේශ කරාට පස්සේ අවසාන පිළිතුරක් සම්මත ඒකක වලින් ලැබෙනවා. දැන් පැහැදිලි? අපිට එතකොට මේ සඳහා මෙන්න මේ ක්‍රියාවලිය සඳහා ආරම්භයේ සිට ගතවන කාලය තත්පර 84යි කියලා ලැබෙනවා. මේ ක්‍රියාවලියේදී පරිසරයට තාපහානියක් සිදු වෙන්නේ නැහැ කියලා අපි මෙතනදී උපකල්පනය කරනවා. පැහැදිලි? හරි. එහෙනම් ඔන්න මේ උදාහරණය ඕගොල්ලෝ තේරෙනවා මේ දේවල් සටහන් කරගන්න. අපි ඊළඟ කොටසට යමු. අපි දැන් ඊළඟට පොඩි සිද්ධාන්ත කරුණක් සාකච්ඡා කරමු. තියරි පොතේ මේ දේවල් සටහන් කරගන්න ඕන. මම ඔන්න රූප සටහන් ටික ප්‍රස්තාර ටික ඇඳගෙන තියෙනවා. මේකෙන් මම විස්තර කිරීම කරන්න. බලන්න
ඝන අවස්ථාවේදී පදාර්ථයට නියත ශීඝ්‍රතාවයෙන් තාපය සපයන විට ඝනයකට නියත ශීඝ්‍රතාවයකින් තාපය සපයනකොට කාලයත් එක්ක උෂ්ණත්වය විචලන වෙන ආකාරය තමයි අපි මේ සාකච්ඡා කරන්න යන්නේ. මෙහෙම හිතන්න. දැන් ඔන්න තියෙනවා පරීක්ෂණ නලයකට පැරපින් නිටි දාලා පරීක්ෂණ නලයක් තුල පැරපින් නිටි දාලා ඒ පැරපින් ඉටි තුල උෂ්ණත්වමාන බල්බය ගිල්වලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ පරීක්ෂණ නලය ජල බීකරයක් තුල තියලා මෙයාට නියත ශීඝ්‍රතාවයෙන් තාපය සපයන අවස්ථාවේදී මෙන්න මේ උෂ්ණත්වය කාලයත් එක්ක විචලන වන ආකාරය තමයි අපි මේ ප්‍රස්ථාරගත කරන්න යන්නේ. හරි. ඊට පස්සේ ඔයගොල්ලෝ මුලින්ම දැන් තියරි පොතේ මෙන්න මේ විදිහට මාතෘකාව දා ගන්න ඕන ඝන අවස්ථාවේදී පදාර්ථයට නියත ශීඝ්‍රතාවයෙන් තාපය සපයන විට. එහෙම කියලා ඊළඟට මෙන්න මේ රූප සටහන අඳින්න ඕන. ඒ රූප සටහන ඇඳලා ඊළඟට මම මේ දැන් කියන සටහන මේ රූප සටහනට යටින් ඔයගොල්ලෝ ලියා ගන්න ඕන. මෙහෙම ලියන්න. පරීක්ෂණ නලයක් තුලට පැරපින් ඉටි කැබලි යම් ප්‍රමාණයක් දමා එම පරීක්ෂණ නලය රත් කර පැරපින් ඉටි ද්‍රව වූාට පසු රූප සටහනේ දක්වා ඇති පරිදි උෂ්ණත්වමානයක බල්බය පැරපින් ඉටි තුල ගිලී පවතින පරිදි සකසා පරීක්ෂණ නලය සිසිල් වීමට සලස්වන්න. ඉන්පසු පරීක්ෂණ නලය ජල බීකරයක් තුල ගිල්වා ජල බීකරයට නියත ශීඝ්‍රතාවයෙන් තාපය සපයමින් කාලය තත්පර 30න් 30ට උෂ්ණත්වය මැන සටහන් කරගන්න. කාලයට ඉදිරිව උෂ්ණත්වමාන පාඨාංක විචලනය ප්‍රස්ථාරගත කරන්න. හරි. අයිත් පැහැදිලි කරනවා. මේ විදිහට පරීක්ෂණ නලයක් අරගන්නවා. පරීක්ෂණ නලය තුලට පැරපින් ඉටි කැලි ටිකක් දානවා. ඊට පස්සේ පරීක්ෂණ නලය රත් කරාට පස්සේ මේ ඇතුලේ තියෙන පැරපින් ඉටි ටික ද්‍රව වෙනවා. ඒ ද්‍රව වුණාට පස්සේ උෂ්ණත්වමානයක් අරගෙන මේකට රිංගවනවා. අර දෙකනේ උෂ්ණත්වමාන බල්බය ඔන්න මේ ද්‍රව පැරපින් තුල අන්තර්ගත කරනවා. ඊළඟට මෙන්න මේ බීකරය සිසිල් වෙන්න සැලැස්සුවට පස්සේ බීකරය නෙමෙයි මෙන්න මේ පරීක්ෂණ නලය සිසිල් වෙන්න සැලැස්සුවට පස්සේ මේ පැරපින් ඉටි ටික ඝන අවස්ථාවටපත් වෙනවා. ඔන්න මේ උෂ්ණත්වමාන බල්බය මේ පරීක්ෂණ නලය තුල අඩංගුව පවතිනවා. ඊළඟට දැන් මේක ඔන්න දැන් පැරපින් ඝණය තියෙන්නේ. දැන් ඊළඟට ඔන්න ජල බීකරයක් අරගෙන මේ මන්තයක් තියෙන්නේ. මන්තනය කිරීම සිදු කරනවා. මේ ජලය පුරා උෂ්ණත්වය ඒකාකාරව ව්‍යාප්ත කර ගැනීම සඳහා. දැන් ඊළඟට අපි කරන්නේ ජල බීකරයක් තුල මෙන්න මේ පරීක්ෂණ නලය අන්තර්ගත කරලා මේ ජල බීකරයට නියත ශීඝ්‍රතාවයෙන් තාපය සැපීම සිදු කරනවා. පැහැදිලි. ඊට පස්සේ මෙන්න මේ උෂ්ණත්වමාන පාඨාංකය තත්පර 30න් 30ට මැනලා මේ විදිහට සටහන් කරගන්නවා. කියන්නේ කාලයට ඉදිරිව උෂ්ණත්වමාන පාඨාංකය සටහන් කරගත්තට පස්සේ අපිට ලැබෙන්න පුළුවන් ප්‍රස්ථාරාකාර දෙකක් ගැන මම පැහැදිලි කිරීමක් තමයි කරන්න යන්නේ. දැන් මුලින්ම මම කාලයත් එක්ක උෂ්ණත්ව විචලනයේ ප්‍රස්ථාරගත කරලා තියෙනවා. ඊතරදී මම සලකනවා පරිසරයට තාපහානියක් සිදු නොවන අවස්ථාව කියලා. දැන්
නියත ශීඝ්‍රතාවයෙන් මෙන්න මෙයාට තාපය සපයනකොට ඒ තාපය නිසා මෙන්න මේ පැරපින් ඉටි, ඒ කියන්නේ ඝන අවස්ථාවේදී දැන් පැරපින් ඉටි තියෙන්නේ. මේ ඝන පැරපින් ඉටි වල උෂ්ණත්වය ක්‍රමයෙන් වැඩි වෙනවා. හරිද? මේ බලන්නකෝ උෂ්ණත්වය ක්‍රමයෙන් වැඩි වෙනවා. කාලය සමග උෂ්ණත්වය ක්‍රමයෙන් වැඩි වෙනවා ඝන අවස්ථාව. හරි? දැන් ක්‍රමයෙන් උෂ්ණත්වය වැඩි වෙනවා. දැන් මේ නියත අනුක්‍රමණයක් තියෙන්නේ. නියත අනුක්‍රමණයක් තියෙන්නේ. පරිසරයට තාපහානියක් සිදු වෙන්නේ නැහැ කියලා උපකල්පනය කරන්න. උෂ්ණත්වය ක්‍රමයෙන් වැඩි වෙලා එතනින් පස්සේ ඔන්න මේ පැරපින් ඉටි ටික ද්‍රව වෙන්න පටන් ගන්නවා. පැරපින් ඉටි ටික ද්‍රව වෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ අවස්ථා විපර්යාසයකට බඳුන් වෙන්න පටන් ගන්නවා. අපි දන්නවා අවස්ථා විපර්යාසයක් ආරම්භ වුණාට පස්සේ ඒ අවස්ථා විපර්යාසය සම්පූර්ණයෙන්ම අවසන් වනතුරු පදාර්ථයේ උෂ්ණත්වය ද්‍රවාංකයේ හෝ තාපාංකයේ නියතව පවතිනවා කියන කාරණය. දැන් ඔන්න නියත ශීඝ්‍රතාවයෙන් තාපය සපයනකොට ඝන පැරපින් වල උෂ්ණත්වය ක්‍රමයෙන් වැඩි වෙනවා. එතනින් පස්සේ මේක දිය වෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ අවස්ථා විපර්යාසය ආරම්භ වෙනවා. ඊළඟට අවස්ථා විපර්යාසය සම්පූර්ණයෙන්ම අවසන් වනතුරු පදාර්ථයේ උෂ්ණත්වය ද්‍රවාංකයේ නියතව තියෙනවා. ඒ කියන්නේ මෙතන ඝනක් තියෙනවා ද්‍රවක් තියෙනවා. ඇයි ටික ටික තව මොකද වෙන්නේ? ඝනය ද්‍රව බවට පත් වෙමින් පවතිනවා. හරිද? ඒතර ඝන සියල්ලම පැරපින් ඉටි ඝන අවස්ථාවේ සියල්ලම ද්‍රව අවස්ථාවට පත් වෙලා අවසන් වෙනතුරු පදාර්ථයේ උෂ්ණත්වය ද්‍රවාංකයේ නියතව තියෙනවා. එතනින් එහාට දිගින් දිගටම තාපය සපයනවනේ නියත ශීඝ්‍රතාවයෙන්. ඔන්න දැන් ඝනයේ උෂ්ණත්වය වැඩි වුණා. ඊට පස්සේ ඔන්න ද්‍රවාංගයට ඇවිල්ලා සම්පූර්ණ ඝනය ටික සම්පූර්ණයෙන්ම ද්‍රව අවස්ථාවටපත් වුණා. ද්‍රව අවස්ථාවටපත් වුණාට පස්සේ ඔන්න ද්‍රවයේ උෂ්ණත්වය වැඩි වෙන්න පටන් ගන්නවා. ද්‍රවයේ උෂ්ණත්වය වැඩි වෙන්න පටන් ගන්නවා. ද්‍රවයේ උෂ්ණත්වය ටික ටික වැඩි වෙලා ඔන්න එනවා තාපාංකයට. හරිද? ඔන්න තාපාංකය දක්වා මෙයා රත් වෙනවා. එතනින් පස්සේ දැන් මේ ඉටි ටික වාෂ්ප වෙන්න පටන් ගන්නවා. තාපාංකයට ඇවිල්ලා එතනින් එහාට වාෂ්ප වෙන්න පටන් ගන්නවා. පැහැදිලි? දැන් ඔන්න වාෂ්ප වෙන්න පටන් ගත්තට පස්සේ ද්‍රවයේ උෂ්ණත්වය තාපාංකය දක්වා වැඩි වෙලා එතනින් එහාට නියත ශීඝ්‍රතාවයෙන් තාපය සැපීමේදී මෙයාගේ ද්‍රවය සම්පූර්ණයෙන්ම වාෂ්පය බවට පරිවර්තනය වනතුරු පදාර්ථයේ උෂ්ණත්වය අපි දන්නවා තාපාංකයේ නියතව තියෙනවා. දැන් මේ අවස්ථාව කියලා කියන්නේ මේ ඉටි සියල්ලම වාෂ්ප වෙලා අවසන් වූ අවස්ථාව. දැන් ඊළඟට මේ ඉටි ටික සම්පූර්ණයෙන්ම වාෂ්ප වුණාට පස්සේ තවදුරටත් තාපය සපයනකොට මේ ඉටි වාෂ්පවල උෂ්ණත්වය ක්‍රමයෙන් වැඩි වීම සිදු වෙනවා. පැහැදිලි? ඔන්න නියත ශීඝ්‍රතාවයෙන් තාපය සපයනකොට මුලින්ම ඝන ඉටි වල උෂ්ණත්වය ක්‍රමයෙන් වැඩි වෙලා ද්‍රවාංකයට ඇවිල්ලා ඉටි සියල්ලම සම්පූර්ණයෙන්ම ද්‍රව වෙලා අවසන් වනතුරු පදාර්ථයේ උෂ්ණත්වයේ ද්‍රවාංකයේ නියතව තියෙනවා. උෂ්ණත්වය වෙනස් වෙන්නේ නැහැ. එතනින් පස්සේ සම්පූර්ණයෙන්ම ද්‍රව අවස්ථාවට පත් වුණාට පස්සේ ද්‍රවයේ උෂ්ණත්වය ටික ටික වැඩි වෙලා තාපාංකය දක්වා උෂ්ණත්වය වැඩි වෙනවා. එතනින් එහාටත් තාපයේ දිගින් දිගටම සපයනකොට මේ ද්‍රවය වාෂ්ප බවට පත් වෙනවා. තාපාංකයේ උෂ්ණත්වයේ නියතව තියෙනවා. ද්‍රව සියල්ලම වාෂ්ප අවස්ථාවට පත් වෙලා අවසන් වනතුරු. එතනින් පස්සේ තවදුරටත් තාපය සපයනකොට මෙන්න මේ ඉටි වාෂ්පවල උෂ්ණත්වයත් වැඩි වීම සිදු වෙනවා. හරි. දැන් මම මේ කතා කරේ පරිසරයට තාපහානියක් නොවන අවස්ථාවේදී. නමුත් අපි මෙතනදී පරිසරයට තාපහානියක් වෙන්නේ නැහැ කියලා ප්‍රස්තාරයක් මෙහෙම සෛද්ධාන්තිකව නිර්මාණය කරාට මෙතනදී අනිවාර්යයෙන්ම පරිසරයට තාපයක් හානි වෙනවනේ නේද? පරිසරයට තාපහානියක් සිදු වෙනවා. එහෙනම් පරිසරයට තාපහානියක් සිදු වෙනකොට ඊට දාලා ප්‍රස්තාරය තමයි මේ ඊළඟට මම නිර්මාණය කළ දෙන්නේ. බලන්න. මෙතන ඝන ඉටි වලට තාපය සපයනකොට දැන් මෙතන නම් රේඛීය ප්‍රස්ථාරයක් ලැබෙන්නේ. නමුත් මෙතනදී මෙහිම වක්‍ර ප්‍රස්ථාරයක් තමයි ලැබෙන්නේ. ඇයි හේතුව? අපි දන්නවා ඝන ඉටි වලට තාපය සපයනකොට මෙන්න මේ ඝන ඉටි වල උෂ්ණත්වය ක්‍රමයෙන් වැඩි වෙනවා. හරිද? උෂ්ණත්වය ක්‍රමයෙන් වැඩි වෙනවා. උෂ්ණත්වය ක්‍රමයෙන් වැඩි වෙනකොට මෙන්න මේ උෂ්ණත්ව අන්තරය වැඩි වෙනවනේ. උෂ්ණත්ව අන්තරය වැඩි වෙනවා. උෂ්ණත්ව අන්තරය වැඩි වුණා කියලා කියන්නේ පරිසරයට තාපය හානිීමේ ශීඝ්‍රතාවය වැඩි වෙනවා. පරිසරයට තාපය හානිීමේ ශීඝ්‍රතාවය වැඩි වෙනවා. නියත ශීඝ්‍රතාවයෙන් තාපය සපයනවා. නමුත් පරිසරයට තාපය හානිීමේ ශීඝ්‍රතාවය ක්‍රමයෙන් වැඩි වෙනවා. එතකොට මෙයාගේ උෂ්ණත්වය ඉහළ යාමේ ශීඝ්‍රතාවයත් ක්‍රමයෙන් අඩු වෙනවා. ඒක නිසා තමයි මේ විදිහට වක්‍රාකාරව නිර්මාණය වෙන්නේ. මේකම මෙන්න මේ රේඛීය කොටස් මෙන්න මේ නියත අනුක්‍රමණ සහිත කොටස් වක්‍ර වීමක් සහිතව තමයි නිර්මාණය වෙන්නේ. මේ ඝනය අපි දන්න උෂ්ණත්වයේ ඉහළ යාම මේ ආකාරයට සිදු වෙනවා. අවස්ථා විපර්යාස නම් නියත උෂ්ණත්වයේදී සිදු වෙනවා. ඊට පස්සේ මෙන්න ද්‍රවයේ
හරිද? ද්‍රව අවස්ථාවට පත් වෙනාට පස්සේ ද්‍රවයේ උෂ්ණත්වය ඉහළ යාම ඔන්න අවස්ථා විපර්යාසය. එතනින් පස්සේ ඔන්න වායු උෂ්ණත්වය ඉහළ යාම. පැහැදිලි? ඔන්න එනම් මේ පරිසරයට තාපහානි වීමක් නොවන විට සහ පරිසරයට තාපහානි වීමක් වන අවස්ථා දෙකට අදාළව මෙතන කාලය සමග උෂ්ණත්ව විචලනය තමයි අපි ප්‍රස්ථාරගත කරේ. ඊළඟට අපි තවත් සිද්ධාන්ත කරුණක් සාකච්ඡා කරමු. මේ දේවල් තියරි පොතේ සටහන් කරගන්න ඕන. ඍණ 10 සෙල්සියසදී අයිස් කුට්ටියකට නියත ශීඝ්‍රතාවයෙන් තාපය සැපීමේදී සිදුවන ක්‍රියාවලිය. බලන්න අපි කලින් කතා කරේ ඝන පැරපින් ඉටිවලට නියත ශීඝ්‍රතාවයෙන් තාපය සැපෙවුවට පස්සේ කාලයත් එක්ක උෂ්ණත්ව විචලනය දල ප්‍රස්ථාරයක් ලබා ගැනීමක්නේ. නමුත් අපි මෙතනදී ජලය සඳහා මෙන්න මේ දත්ත ටිකක් දන්නවා කියලා හිතාගෙන ප්‍රස්ථාරයේ නිවැරදිව නිර්මාණය කරන ආකාරය සලකලා බලමු. පැහැදිලිද? දැන් මෙතන අයිස් වල විශිෂ්ටතා පදාර්ථතාවය, ජලයේ විශිෂ්ටතා පදාර්ථතාවය, ජල වාෂ්ප වල විශිෂ්ටතා පදාර්ථතා අගයන් අපි දන්නවා කියලා හිතමු. ඒ වගේම අපි දන්නවා අයිස් වල විලයනයේ විශිෂ්ට කුප්පතා අගය දන්නවා. ජලයේ වාෂ්පීකරණයේ විශිෂ්ට කුප්පතා අගය අපි දන්නවා. පැහැදිලි? දැන් ඒ ඇසුරින් අපි කාලයත් එක්ක කොහොමද මේ උෂ්ණත්ව විචලනය කියන කාරණේ සාකච්ඡා කරමු. මෙතනදී නියත ශීඝ්‍රතාවයෙන් තමයි මේ අයිස් කුට්ටියට තාපය සපයන්නේ. නියත ශීඝ්‍රතාවයෙන් තමයි අයිස් කුට්ටියට තාපය සපයන්නේ. ඒ වගේම පරිසරයට තාපහානියක් වෙන්නේ නැහැ කියලා අපි උපකල්පනය කරමු. පරිසරයට තාපහානියක් වෙන්නේ නැහැ කියලා උපකල්පනය කරමු. හරි. බලමු අපි මෙන්න මේ විදිහට. මෙතන ඍණ 10 සෙල්සියස් අයිස් කැබැල්ල මේ මොකද වෙන්නේ? ඍණ 10 සෙල්සියස් අයිස් කැබැල්ල 0 සෙල්සියස් දක්වා, يعني 0 සෙල්සියස් අයිස් දක්වා උෂ්ණත්වය ඉහළ යනවා. ඍණ 10 අයිස් කැල්ල 0 සෙල්සියස් දක්වා රත් වෙනවා. මේ ටික මොකද? මේ ටික මොකද? මම මේවා සටහන් කරන්නේ නැහැ. රූපේ මෙහෙම සටහන් කරන්නේ නැහැ. ඔයගොල්ලෝ අවශ්‍ය නම් ලියලා තියන්න. මෙතන ලියලා තියන්න 1 2 3 කියලා ඕනනම් අංකනේ දාලා මේක ඕනනම් 1 2 3 4 5 කියලා අංකනයක් දාලා මේ විදිහට සටහන් කරගන්න පුළුවන් අවශ්‍ය නම් 1 කියලා දාලා මේ විදිහට 1 2 3 මේ දේවල් සටහන් කරගන්න පුළුවන් ඕගොල්ලන්ට අවශ්‍ය නම් 1 කියලා කියන්නේ මොකද්ද? ඍණ 10 සෙල්සියස් අයිස් 0 සෙල්සියස් අයිස් දක්වා රත් වීම. ඍණ 10 සෙල්සියස් අයිස් 0 සෙල්සියස් අයිස් දක්වා රත් වීම. ඊට පස්සේ 2 කියන අවස්ථාව කියලා කියන්නේ මොකද්ද? අයිස් කැටය දිය වීම. අයිස් කැටය දිය වීම. ඊට පස්සේ මෙතනදී මොකද්ද? 3 අවස්ථාව කියලා කියන්නේ 0 සෙල්සියස් ජලය. දැන් අයිස් ටික දිය වෙලා වතුර හැදෙනවනේ නේද? ඔන්න අයිස් ටික සම්පූර්ණයෙන් දියලා වතුර හැදෙනවා. ඊට පස්සේ 3 අවස්ථාව කියලා කියන්නේ මේ 0 සෙල්සියස් ජලය ටික සෙල්සියස් 100 උෂ්ණත්වය දක්වා 0 සෙල්සියස් අයිස් ටික මේ විදියට ජලයේ තාපාංකය දක්වා රත් වීම. ජලයේ තාපාංකය දක්වා රත් වීම. 0 සෙල්සියස් ජලය 100 සෙල්සියස් ජලය දක්වා පත්වීම. ඊට පස්සේ මේ 4 කියලා කියන්නේ මොකද්ද? ජලය වාෂ්පීකරණය වීම. නියත ශීඝ්‍රතාවයෙන් තාපය සැපෙනකොට ජලය වාෂ්ප බවට පරිවර්තනය වීම. හරිද? මේ තමයි වාෂ්පීකරණයට අදාළ කොටස, ප්‍රස්ථාර කොටස. මෙතනින් එහාට මොකද වෙන්නේ? පස්වෙනි කොටස කියලා කියන්නේ මොකද්ද? පස්වෙනි කොටස කියලා කියන්නේ මෙතනදී ජලය සම්පූර්ණයෙන්ම වාෂ්ප වෙලා අවසන් වෙනවා. මෙතනින් එහාට ජල වාෂ්පයේ උෂ්ණත්වය වැඩි වීම සිදු වෙනවා. ජල වාෂ්පයේ උෂ්ණත්වය වැඩි වීම සිදු වෙනවා. පැහැදිලි? දැන් මේ අවස්ථා ටික ඔයගොල්ලෝ සටහන් කරගන්න, මම මේවා ලියන්න යන්නේ නැහැ. හරි. දැන් මේ ප්‍රස්ථාරය මම පැහැදිලි කරන්නම්. ප්‍රස්ථාරය පැහැදිලි කරන්නම්. බලන්න මෙතන 1 3 5 කියලා අවස්ථා 3ක් තියෙනවා. ඒ කොටස් වලදී මෙන්න මේ ප්‍රස්ථාරික කොටසේ අනුක්‍රමණය ගැන අපි කතා කරමු. අනුක්‍රමණය ගැන අපි කතා කරමු. මම ගන්නම්කෝ මෙහෙම. මෙන්න මේ x අක්ෂයේ ධන දිශාවත් එක්ක කියන්නේ කාල අක්ෂයේ ධන දිශාව සමග. ඉතින් කාල අක්ෂයේ ඍණ දිශාවක් කොහොමද කතා කරන්නේ නැහනේ. කාලේ ඍණ වෙන්නේ නැහනේ. හරි. මේ හදන කෝණය මෙයා අපි ගමු ඇල්ෆා, මෙයා අපි ගමු බීටා, මෙයා අපි ගමු ගැමා. ඇල්ෆා බීටා ගැමා කියලා අපි ගමු. හරි. අපි බලමු මෙන්න මේ අනුක්‍රමණ අගයන් වැඩි අඩු වෙන්නේ කොහොමද කියලා. හිතන්න මෙහෙම. මේ ඍණ 10 සෙල්සියස් අයිස් කැබැල්ලට තාපය දීම නිසා එයා 0 සෙල්සියස් අයිස් දක්වා රත් වීම උෂ්ණත්ව විපර්යාසයක් සහිත තාප හුමාරු. මේ මොකද මේ? 0 සෙල්සියස් ජලය ටික 100 සෙල්සියස් ජලය දක්වා රත් වීම. මේ සෙල්සියස් 100 හුමාලය ටික ඊට වඩා වැඩි උෂ්ණත්වයක් දක්වා ඉහළ යාම. උෂ්ණත්වය ඉහළ යාම. හුමාලයේ උෂ්ණත්වය ඉහළ යාම. දැන් මෙතනට අපි තාපය සපයන්නේ නියත ශීඝ්‍රතාවයෙන් කියලා උපකල්පනය කරමු. මේ බලන්නකෝ.
මෙන්න මේ 1 3 සහ 5 ක්‍රියාවලිය ගැන බැලුවට පස්සේ 1 3 සහ 5 ක්‍රියාවලිය බැලුවට පස්සේ අපිට පුළුවන් නේද මෙහෙම ගන්න. මෙයාට සපයන්න ඕන තාප ප්‍රමාණය කියලා කියන්නේ මොකද්ද? Q. Q සමානයි PT. Q සමානයි PT. එහෙම ගමුකෝ. Q සමානයි ms θ. Q සමානයි ms θ. අපි දන්න සූත්‍රය. තාප ශක්තිය සමානයි ස්කන්ධ දේවතාවක් විශිෂ්ට තාප ධාරතාවක් θ. මෙතන අපිට ගන්න පුළුවන් නේද මෙහෙම දෙයක්. අපි කලින් ගත්ත සූත්‍රය භාවිතා කරලා ඩෙල්ටා Q බෙදීම ඩෙල්ටා T සමාන වෙනවා ms ඩෙල්ටා θ බෙදීම ඩෙල්ටා T. ඔහොම ප්‍රකාශනයක් අපිට ගොඩ ගන්න පුළුවන්. හරිද? මේක අපි කලින් ගත්තානේ සූත්‍රය. නියත ශීඝ්‍රතාවයෙන් තාපය සපයනවා කියලා කියන්නේ මේ Q බෙදීම T කියන එක්කෙනා නියතයි කියන එකනේ. නියත ශීඝ්‍රතාවයෙන් තාපය සපයනවා කියලා කියන්නේ මේ Q බෙදීම T කියලා කියන්නේ P නේද? ක්ෂමතාවය. ක්ෂමතාවය. මේක නියතයි. නියත ක්ෂමතාවයෙන් තමයි මෙයාට තාපය සපයන්නේ. Q බෙදීම T මේක නියතයි. හරිද? දැන් මේ අවස්ථා සියල්ලෙහිදීම එකම ජල ස්කන්ධයක් තමයි භාවිතා කරන්නේ. එකම ජල ස්කන්ධයක් නම් අපි දන්නවා M කියන එක්කෙනා නියත අගයක පවතිනවා. M කියන එක්කෙනා නියත අගයක පවතිනවා. හරි. ඊළඟට දැන් අපි දන්නවා විශිෂ්ටතා පදාර්ථ අගයන් බැලුවට පස්සේ මෙන්න මේ අගයන් ටික අපිට දීලා තියෙනවා කියලා හිතන්නකෝ. හරිද? මේ අගයන් ටික අපිට දීලා දෙනවා. මේ අගයන් ටික අඩු වැඩි කවුද කියන කාරණේ විතරක් මතක තියාගත්තා නම් හොඳයි. ඉතින් ජලයේ විශිෂ්ටතා පදාර්ථාවය අපි ගණන් වලදී හදුවේ 4200යි කියලානේ. මම මේ නිවැරදි අගයන් ටික තමයි දාගෙන තියෙන්නේ. ජලයේ විශිෂ්ටතා පදාර්ථාවය 4187ක් පමණ. හරිද? එතකොට මෙන්න මේ අගයන් තුනෙන් විශිෂ්ටතා පදාර්ථ අගයන් තුනෙන් මෙන්න මේ දේ මතක තියාගන්න. හරිද? ඒ කියන්නේ විශිෂ්ටතා පදාර්ථ අගය වැඩිම වෙන්නේ ජලය සඳහා කියන්නේ ද්‍රව අවස්ථාවේදී. විශිෂ්ටතා පදාර්ථයේ අඩුම වෙන්නේ වාෂ්ප අවස්ථාවේදී. අතරමැදි අගයක් තමයි ඝන අවස්ථාවට තියෙන්නේ. පැහැදිලි. දැන් මේ විදිහ මෙන්න මේ කොටස ඝන අවස්ථාවනේ නේද? ඝන අවස්ථාව. ඒක අතරමැදි අවස්ථාවක්. පැහැදිලිද? අපි මේ දෙපැත්තෙන් සංසන්දනය කරමු. බලන්න මෙතන ඇයි දෙපැත්තෙන් ඉන්නේ? මේ ජල වාෂ්ප සහ ජලය. හරිද? ජල වාෂ්ප වල විශිෂ්ටතා පදාර්ථය අඩුම ජලයේ විශිෂ්ටතා පදාර්ථය වැඩිම. පැහැදිලිනේ? අපි වාෂ්පයෙන් සංසන්දනය කරමු. ජල වාෂ්ප ගත්තට පස්සේ විශිෂ්ට තාප පදාර්ථය අඩුම වෙන්නේ මේ අවස්ථා තුනෙන් ඝන ද්‍රව වායු කියන අවස්ථා තුනෙන් ජලය සඳහා විශිෂ්ට තාප පදාර්ථය අඩුම වෙන්නේ වාෂ්ප අවස්ථාවේදීනේ. එහෙනම් වාෂ්ප අවස්ථාවේදී විශිෂ්ට තාප පදාර්ථය අඩුම නම් හරිද? විශිෂ්ට තාප පදාර්ථය අඩු විට අපි දන්නවා මේ සමීකරණය මේ පැත්ත නියතව තියෙනවා නම් m නියතව තියෙද්දි මේ පැත්ත නියතව තියාගන්න m විශිෂ්ට තාප පදාර්ථය අඩුම අවස්ථාවේදී නේද මෙන්න මේ ඩෙල්ටා θ බෙදීම ඩෙල්ටා t කියන එක්කෙනා වැඩිම වෙන්නේ. පැහැදිලිද? හරි. මේ පැත්ත නියතව තියෙන්න නම් මෙයා අඩුම වෙනකොට මෙයා වැඩිම වෙන්න ඕන. පැහැදිලි? හරිද? මම මේ කතා කරන්නේ මේ තර්කය ගොඩනගන්නේ වාෂ්ප අවස්ථාවට. වාෂ්ප අවස්ථාව සලකා. හරි. දැන් ඩෙල්ටා θ බෙදීම ඩෙල්ටා t කියලා කියන්නේ මොකද්ද? මේ හිතන්නකෝ. මේකේ තියෙන්නේ θ t ප්‍රස්ථාරයක්. ඒතර ඩෙල්ටා θ බෙදීම ඩෙල්ටා t කියලා කියන්නේ මේ ප්‍රස්ථාරයේ අනුක්‍රමණය නේද? නේද? කාලයට ඉදිරිව උෂ්ණත්ව ප්‍රස්ථාරයේ අනුක්‍රමණය නේද ඩෙල්ටා θ බෙදීම ඩෙල්ටා t කියලා කියන්නේ? හරි. දැන් මෙතනින් අපිට පැහැදිලි වාෂ්ප අවස්ථාවේදී මෙන්න මේ ඩෙල්ටා θ බෙදීම ඩෙල්ටා t කියන එක නා උපරිම අගයක් වෙන්න ඕන. ඒ කියන්නේ ප්‍රස්ථාරයේ අනුක්‍රමණය උපරිම අගයක් වෙන්නේ මෙන්න මේ වාෂ්ප අවස්ථාවට. හරිද? ඒතර මෙතනදී අපිට පැහැදිලි මෙන්න මෙයාගේ තමයි අනුක්‍රමණය වැඩිම වෙන්න ඕන. එහෙනම් ගැමා කියන එක්කෙනා තමයි විශාලම වෙන්න ඕන. හරිනේ? එතනින් අපිට ගන්න පුළුවන් මම මෙන්න මෙතන ලියන්නම් ඒක සටහන් කරන්නම්. ප්‍රස්ථාරයේ අනුක්‍රමණය ගත්තට පස්සේ දැන් අනුක්‍රමණය වැඩි කියලා කියන්නේ මේ කෝණේ වැඩි වෙන්න eBay. අනුක්‍රමණය කියලා කියන්නේ tan මෙතන tan gamma මෙතන tan beta මෙතන tan alpha. හරිද? ඉතින් කෝණය වැඩි නම් අනුක්‍රමණය වැඩිනේ නේද? කෝණය වැඩි නම් අනුක්‍රමණය වැඩි. දැන් මෙතන විශිෂ්ටතා පදාර්ථයේ අඩුම වාෂ්පය සඳහා එහෙනම් උෂ්ණත්ව අනුක්‍රමණය වැඩිම වෙන්නේ වාෂ්ප අවස්ථාව සඳහා. දැන් අපි දන්නවා ඒ ඇසුරින් අපිට ගන්න පුළුවන්. එම නිසා දැන් ගැමා කියන එක්කෙනා තමයි ලොකුම වෙන්නේ. නේද? අනුක්‍රමණය ලොකුම වෙන්නේ ගැමාට. දැන්
මෙයාට ගැමා ලොකුම වෙනවා. කෝණය අඩුම වෙන්නේ ජලය සඳහා. නේද? මෙන්න මෙතන තමයි අඩුම අගයක් ලැබෙන්නේ. විශිෂ්ට තාපදාගය වැඩිම වෙනකොට මෙයා වැඩිම වෙනකොට මේක අඩුම වෙනවා. හරිද? එහෙනම් කෝණය අඩුම වෙන්නේ බීටා කියන එක නා. ජලයේ අවස්ථාව මේකනේ. නේද? 0 සෙල්සියස් සිට 100 සෙල්සියස් දක්වා ජලයේ උෂ්ණත්වය වැඩි වෙන අවස්ථාව මේක. හරිද? එහෙනම් මෙතන අනුක්‍රමණය අඩුම වෙන්න ඕන මෙන්න මේ අවස්ථාවේදී. කියන්නේ බීටා තමයි පුංචිම එක්කෙනා. මේ විදිහට. බීටා තමයි පුංචිම එක්කෙනා. අතරමැදි අගයක තමයි ඇල්ෆා තියෙන්නේ. පැහැදිලි. ඔන්න ඔය විදිහට තමයි අපිට මේ ප්‍රස්ථාරේ අනුක්‍රමණ අගයන් නිර්මාණය කරගන්න වෙන්නේ. දැන් අපි 1 3 සහ 5 අවස්ථාවලදී අනුක්‍රමණ අගයන් සංසන්දනය කරලා ඉවරයි. දැන් මේ බලන්නකො මේ අගයන් 2 සහ 4 අවස්ථාව කියලා කියන්නේ කාලය සමග උෂ්ණත්වය වෙනස් නොවන අවස්ථා. ඒ කියන්නේ අවස්ථා විපර්යාස සිදුවෙමින් පවතින කාල සීමාවන්. අපි බලමු මෙන්න මේ 2 සහ 4 කියන අවස්ථාවලදී 2 සහ 4 කියන අවස්ථාවලදී මෙන්න මේ කාලයන් වැඩි මොන අවස්ථාවේදීද කියලා. බලන්න මම මේ දේවල් මකනවා. ඔයගොල්ලෝ සටහන් කරගන්න ඕන වීඩියෝ එක නවත්තලා. හරි. අපි Q සමානයි ml කියලා සූත්‍රය දන්නවනේ. Q සමානයි ml ගුප්ත තාප අවස්ථාවේදී ගුප්ත තාපය හඳුනා ගැනීම සඳහා අපිට Q සමානයි ml සූත්‍රය භාවිත කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන විශිෂ්ට ගුප්තතා අගය ආදේශ කරලා අපිට ගන්න පුළුවන් මෙතන මේ Q මොකද? Q කියලා ගන්නවද? තාප ශක්තිය. තාප ශක්තිය. අපිට තාප ශක්තිය ගන්න පුළුවන් නේද Q සමානයි PT මගින්. ශක්තිය කියලා කියන්නේ ක්ෂමතාවයේ වතාවක් කාලය නේද? හරි. මෙතන ක්ෂමතාවයේ P නම් ශක්තිය අපිට ගන්න පුළුවන් PT සමාන වෙනවා ml ට පැහැදිලි. මෙතන P කියන එක්කෙනා නියතයි නේද? මේ සියලු අවස්ථාවන්හිදී අයිස් කැටේ ආරම්භයේදී තියෙන අයිස් කැටේට තාපය සපයගෙන යනවා නියත ශීඝ්‍රතාවයෙන්. ඒක අවසානයේ දක්වා දිගටම නියතව තියාගන්නවා. එහෙනම් P නියතයි. මේ ස්කන්ධය වෙනස් වෙන්නේ නැහැ. අපි සලකන ලබන ආරම්භක අයිස් ස්කන්ධයම තමයි මේ ක්‍රියාවලිය සියල්ලටම බඳුන් කරන්නේ. එම් වෙනස් කරන්නේ නැහැ. එහෙනම් L කියන එක්කෙනා වැඩි විට T කියන එක්කෙනා වැඩි වෙන්න එපා. L කියන එක්කෙනා වැඩි වෙනකොට T කියන එක්කෙනා වැඩි වෙන්න ඕන. අපි දන්නවා L විලයනයට වඩා විලයනයේ විශිෂ්ට ගුප්තතා අගයට වඩා වාෂ්පීකරණයේ L වාෂ්පීකරණය ගුප්තතා අගය වැඩි. ඒතර L වැඩි අවස්ථාව කියලා කියන්නේ කාලය වැඩි අවස්ථාව. දැන් මේකනේ වාෂ්පීකරණ අවස්ථාව. මේක විලයන අවස්ථාව. හරිද? ඒතර මේ කාලය අපි ගත්තොත් T මේක T1 කියලා ගමු. මේක T1 කියලා ගමු. මේක T2 කියලා ගමු. ඒතර වැඩි වෙන්නේ මෙයා වැඩි නම් L වැඩි නම් කාලය වැඩි වෙනවා. එහෙනම් T2 කෙනෙක් කෙනා ලොකුයි. T2 කෙනෙක් කෙනා ලොකුයි T1 කෙනෙක් කෙනාට වඩා. දැන් එතකොට මෙතනින් පැහැදිලි අපිට මෙන්න මේ විදියට විලයනයේ විශිෂ්ට ගුප්තතා අගයට වඩා වාෂ්පීකරණයේ විශිෂ්ට ගුප්තතා අගය වැඩි නිසා මේ නියත ශීඝ්‍රතාවයෙන් තාපය සපයන විට ජලය ටික සම්පූර්ණයෙන්ම වාෂ්ප බවට පත්වීමට වැඩි කාලයක් ගත වෙනවා කියන කාරණේ. හරිද? එතකොට ඔන්න ওই විදිහට අපිට ප්‍රස්ථාරය නිර්මාණය කරගන්න පුළුවන් නිවැරදිවම. ඒ කියන්නේ මේ අනුක්‍රමණවල වැඩි අඩු අගයන් ගැන හිතලා මෙන්න මේ කාල අගයන්ගේ අඩු වැඩි අගයන් ගැන හිතලා අපිට මේ විදිහට නිර්මාණය කරගැනීමේ හැකියාව තියෙනවා අයිස් කැටයකට. ඍණ 10 සෙල්සියස් කියන්නේ බිඳුරට අඩු උෂ්ණත්වයක පවතින අයිස් කැටයකට තාපය නියත ශීඝ්‍රතාවයෙන් සැපීමේදී එයාගේ කාලය සමග උෂ්ණත්ව විචලනය. දැන් ඔයගොල්ලෝ අර කලින් දේ සටහන් කරගත්තා. ඊට යටින් මෙන්න මේ දේවල් ටික දැන් ලිව්වේ නේද? මෙන්න මේ සටහන් ටික. මේ සටහන් ටික දැන් ලිව්වේ. ඊට පස්සේ මේකේ අර ප්‍රස්ථාරය ඔයගොල්ලෝ අඳපු එකේ මේ T1 T2 වගේන් ලකුණු කළා. ඇල්ෆා බීටා ගැමා වගේන් ටික ලකුණු කළා. මේක සම්පූර්ණ කරගන්න. හරි. තවත් සිද්ධාන්ත කරුණක් අපි සාකච්ඡා කරමු. මෙන්න මේ විදිහට උෂ්ණත්වය සමග පරිමා විචලනය. ඒ කියන්නේ ඝන ද්‍රව්‍යයක උෂ්ණත්වය සමග පරිමා විචලනය තමයි අපි දැන් සාකච්ඡා කරන්න යන්නේ. මේකත් ඔයගොල්ලෝ සටහන දාගන්න ඕන තියරි පොතේ. මම මේ දේවල් සටහන් කරන්නේ වීඩියෝ එකේ කාල සීමාව හැකිපමණ අඩු කර ගැනීම සඳහායි. වීඩියෝ එක නවත්තලා ඔයගොල්ලෝ රූප සටහන් දාගන්න පුළුවන් නේ. මම බෝඩ් එකේ මේ රූපය අඳින එක ඉතින් මේකේ නේද වීඩියෝ එකේ කාල සීමාව තුළ අඳින්න ඕනේ නෑනේ. ඒ නිසා මේ රූප සටහන් ඇඳලා පැහැදිලි කිරීම පමණක් මම මේ සටහන් තුළින් සිදු කරන්නම්. හරි. බලන්න. දැන් උෂ්ණත්වය සමග පරිමා විචලනය.
ඝනයකට තාපය සැපීම. හරිද? ඝන ද්‍රව්‍යයකට තාපය සපයනකොට උෂ්ණත්වය සමග පරිමාව විචලනය තමයි අධ්‍යයනය කරන්න යන්නේ. දැන් ආරම්භයේදී උෂ්ණත්වය 0 සෙල්සියස් එක තියෙන්න ඕන කියලා නීතියක් නෑනේ. ඒ නිසා මම බිඳුවෙන් පටන් ගන්නෙ නෑ මේ ප්‍රස්ථාරය. ඒ වගේම ආරම්භයේදී මෙයාගේ පරිමාව ශූන්‍ය වෙන්න බෑනේ කොහොමදවත් නේද? පරිමාව ශූන්‍ය අවස්ථාවක් තියෙන බැරි නිසා ආරම්භයේදී උෂ්ණත්වයත් කිසියම් අගයකින් පටන් ගන්නවා ඝන ද්‍රව්‍යෙහි. ඒ වගේම ආරම්භක පරිමාවත් කිසියම් අගයකින් ආරම්භ කරනවා. හරි. දැන් ඊට පස්සේ නියත ශීඝ්‍රතාවෙන් ඝනයකට තාපය සපයනකොට මෙන්න මේ විදියට එයාගේ පරිමාව විචලනය වෙනවා. හරිද? උෂ්ණත්වය සමග ඝනයේ පරිමාව විචලනය. මේ පළවෙනි අවස්ථාව කියලා කියන්නේ ඝන අවස්ථාව. ඊට පස්සේ ඔන්න ඝනයේ පරිමාව උෂ්ණත්වයත් එක්ක ටික ටික වැඩි වෙනවා. මේ උෂ්ණත්වය වැඩි කරනකොට පරිමාව වැඩි වෙලා. ඝනයේ පරිමාව වැඩි වෙලා. එතනින් පස්සේ මොකද වෙන්නේ? උෂ්ණත්වය කියන්නේ තාපය සපයනකොට දිගින් දිගටම නියත ශීඝ්‍රතාවයෙන් තාපය සපයනකොට දැන් අපි දන්නවා උෂ්ණත්වය ක්‍රමයෙන් ඉහළ යනවා. ඝනයේ උෂ්ණත්වය ක්‍රමයෙන් ඉහළ යනවා. උෂ්ණත්වය ඉහළ යාමත් සමග ඝනයේ පරිමාවත් ඔන්න වැඩි වෙලා. හරිද? එතනින් පස්සේ උෂ්ණත්වය ක්‍රමයෙන් ඉහළ ගිහිල්ලා මොකද වෙන්නේ? ද්‍රවාංක අවස්ථාවටපත් වෙනවා. ද්‍රවාංක අවස්ථාවටපත් වුණාට පස්සේ අපි දන්නවා අවස්ථා විපර්යාසයට ලක් වෙනවා. අවස්ථා විපර්යාසයකදී පරිමාව විපර්යාසය අධික ලෙස සිදු වෙනවා. මේ බලන්නකෝ මේ පරිමාව විපර්යාසයක් ලොකු ප්‍රමාණයකින් සිදු වෙනවා. හරිද? මේ මොකද මේ? ද්‍රවාංක අවස්ථාව. ඒ කියන්නේ මේ මොකද මේ උෂ්ණත්වය මේ සීමාවේ ආවට පස්සේ මේක මොකද කියන්නේ? මේක ද්‍රවාංකය. පැහැදිලි? හරි. ඊට පස්සේ ඔන්න ඝනයට තාපය සපයනකොට උෂ්ණත්වය ක්‍රමයෙන් වැඩි වෙනවා. පරිමාව ක්‍රමයෙන් වැඩි වෙනවා. ඊට පස්සේ ඔන්න ඝනයේ උෂ්ණත්වය ද්‍රවාංක අවස්ථාවටපත් වෙනවා. එතනින් පස්සේ අවස්ථා විපර්යාසයකට ලක් වෙනවා. අවස්ථා විපර්යාසයකදී පරිමාව විපර්යාසයක් ලොකු ප්‍රමාණයකින් සිදු වෙනවා. නේද? අවස්ථා විපර්යාසයේදී උෂ්ණත්වය වෙනස් වීමකින් තොරව ඝනය සම්පූර්ණයෙන් ද්‍රවය වෙනවා කියලා කියන්නේ පරිමාව යම් ප්‍රමාණයකින් වැඩි වෙනවා. මේ බලන්න උෂ්ණත්වය නොවෙනස්ව පවත්වා ගැනීමෙන් අවස්ථා විපර්යාසයේදී පරිමාව වැඩි වෙනවා. ඝනය ද්‍රව වීම පරිමාව වැඩි වුණා. එතනින් පස්සේ මෙතනින් එහාට තියෙන්නේ ද්‍රවය. දැන් බලන්න ඔන්න ද්‍රව අවස්ථාවෙන් පස්සේ අපි තාපය සපයනකොට ද්‍රවයකට තාපය සපයනකොට මොකද වෙන්නේ? අපි දන්නවා උෂ්ණත්වය ක්‍රමයෙන් වැඩි වෙනවා. ද්‍රවයේ උෂ්ණත්වය ක්‍රමයෙන් වැඩි වෙනවා. මේ ද්‍රවයකට තාපය සපයනවා මේ ද්‍රව අවස්ථාව තුන කියන අවස්ථාව. ඔන්න ද්‍රවයේ උෂ්ණත්වය ක්‍රමයෙන් වැඩි වෙනවා. ද්‍රවයේ උෂ්ණත්වය වැඩි වෙනවා වගේම එයාගේ පරිමාවත් වැඩි වෙනවා. හරිද? ද්‍රවය ප්‍රසාරණය වෙනවා. පරිමාව වැඩි වෙනවා. ද්‍රවයේ උෂ්ණත්වය වැඩි වීමත් සමග එයා ප්‍රසාරණ වන පරිමාව වැඩි වුණා. එතනින් පස්සේ මේ ද්‍රවයේ උෂ්ණත්වය තාපාංකය දක්වා පත් වුණාට පස්සේ ද්‍රවයේ උෂ්ණත්වය මෙතන තාපාංකය දක්වා මේක ද්‍රවාංක අවස්ථාව මෙතන මම ගන්නම් තාපාංකය දක්වා පත් වුණාට පස්සේ මෙයාගේ අවස්ථා විපර්යාසයකට ලක් වෙනවා. අපි දන්නවා අවස්ථා විපර්යාසය අවසන් වනතුරු පදාර්ථයේ උෂ්ණත්වය වෙනස් වෙන්නේ නැහැ. නේද? ඒතර මෙතන උෂ්ණත්වය තාපාංකයේ නියතව තියෙනවා. ඔන්න අවස්ථා විපර්යාසය ලක් වෙනවා. කියන්නේ ද්‍රවය සම්පූර්ණයෙන්ම වාෂ්ප බවට පරිවර්තනය වෙනවා. කියන්නේ මෙන්න මේ ප්‍රදේශය හතරවෙනි අවස්ථාව කියලා කියන්නේ ද්‍රවය වාෂ්ප බවට පරිවර්තනය වීම. එතනදී පරිමාව අධික ලෙස වැඩි වෙනවා. මෙතනදී වැඩි වෙන ප්‍රමාණයට වඩා වැඩිපුර ඉතින් හරිනේ ඉතින් ඝනයක් ද්‍රවයක් වෙනකොට පරිමාව වැඩි වෙන ප්‍රමාණයට වඩා ද්‍රවයක් වාෂ්ප වීමේදී පරිමාව අධික ලෙස වැඩි වෙන්න eBay. හරි නේද? හරි. මෙතනින් එහාට තියෙන්නේ වාෂ්පයේ උෂ්ණත්වය සමග පරිමාව වෙනස් වීම. නේද? වාෂ්පයේ උෂ්ණත්වය වැඩි කරනකොට පරිමාව වැඩි වීමක් සිදු වෙනවා. හරිද? දැන් මෙන්න මේක තමයි උෂ්ණත්වය සමග පරිමාව විචලන ප්‍රස්ථාරය. දැන් අපි මෙතන මේ අනුක්‍රමණ අගයන් ඒ වගේම මේ උසවල් පිළිබඳව සාකච්ඡා කරමු. හරිද? ඊට පස්සේ අපි මුලින්ම කතා කරමු මේ අවස්ථාව. මේ බලන්නකෝ. දැන් ඩෙල්ටා V 2 අවස්ථාව කුඩායි ඩෙල්ටා V 4 අවස්ථාව. දැන් ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕන මොකද්ද? මුලින්ම කරන්න ඕන මේ මාතෘකාව දැම්මා. ඊට පස්සේ මේ ප්‍රස්ථාරය ඇඳගත්තා. හරිද? මේ ප්‍රස්ථාරය නිර්මාණය කරගත්තා. මේකයි මේ පොයින්ට් එක තාම ලියන්න එපා. හරිද? මේ පොයින්ට් එක තාම ලියන්න එපා. හරි. ප්‍රස්ථාරය ඇඳගත්තා. ඊට පස්සේ ඊළඟට තරුවක් දාලා ලියන්න මෙන්න මේක. මේක ලියන්න එපා. මේක විතරක් සටහන් කරා. ඩෙල්ටා V 2 අවස්ථාව කුඩායි ඩෙල්ටා V 4 අවස්ථාව කියලා ලියන්න. මේක ලියන්න එපා. හරි.
දැන් මොකද මේ ඩෙල්ටා V දෙක අවස්ථාව කියලා කියන්නේ? මේ අවස්ථා විපර්යාසයට ලක්වීම. ද්‍රවාංකයේදී ඝනය සම්පූර්ණයෙන්ම ද්‍රවාවස්ථාවටපත් වීම. මෙතනදී මොකද වෙන්නේ? තාපාංකයේදී ද්‍රවය සම්පූර්ණයෙන්ම වාෂ්ප අවස්ථාවටපත් වීම. මෙතන ඝනය ද්‍රව අවස්ථාවටපත් වීම. මෙතන ද්‍රවය වාෂ්ප අවස්ථාවටපත් වීම. දැන් එතනදී මේ බලන්නකෝ ඩෙල්ටා V දෙක අවස්ථාවට හතර අවස්ථාවේදී මේ ප්‍රමාණය මෙන්න මේ පරිමාව විපර්යාසය වැඩි. හරිනේ ඉතින් ද්‍රවයක් වාෂ්ප වෙනකොට පරිමාව විපර්යාසය වැඩිනේ. හරි. දැන් ඒතර ඕගොල්ලෝ මේක ලිව්වා. ලියන්න මෙහෙම. මේක ලියලා ඊට පස්සේ ඒකට මෙහෙම ලියන්න. මෙහිදී අවස්ථා විපර්යාසයේදී පරිමාව වැඩි කර ගැනීමේදී අන්තරණුක ආකර්ෂණ බලවලට එරෙහිව කාර්ය කළ යුතු වේ. ගුප්ත තාපය ලෙස අයත් කර ගනුයේ මෙලෙස අන්තරණුක ආකර්ෂණ බලවලට එරෙහිව සිදු කරනු ලබන කාර්ය ප්‍රමාණයට සමාන තාප ප්‍රමාණයකි. හරි. දැන් මේමනේ. දැන් අපි දන්නවා අවස්ථා විපර්යාසයකදී උෂ්ණත්ව විපර්යාසයක් සිදු වෙන්නේ නැහැ. නමුත් එයා තාපය ගන්නවා. නේද? තාපය අරගෙන තමයි අවස්ථා විපර්යාසයක් සිදු වෙන්නේ. ඒතර මේ උෂ්ණත්ව වෙනසකින් තොරව එයා තාපය ගන්නවා. ඒ තාපයට මොනවද වෙන්නේ? උෂ්ණත්වය වැඩි කරන්නේ නැත්නම් ඒ තාපයට වෙච්ච දෙයක් තියෙන්න බෑ. මොකද වෙන්නේ? මෙයාට තාපය සපයනකොට අවස්ථා විපර්යාසයට ලක් වෙනවා. මේ විදිහට පරිමාව වැඩි වෙනකොට අන්තරණුක ආකර්ෂණ බලවලට එරෙහිව කාර්ය කරගන්න ඕන. අන්තරණුක ආකර්ෂණ බලවලට එරෙහිව සිදු කරන ලබන කාර්ය මෙයාගේ গুপ্ত තාපයේ විදිහට අයත් කරගන්නවා. පැහැදිලි? හරි. ඊට පස්සේ දැන් මේ සටහන දාගත්තට පස්සේ මෙන්න මේක දාගන්න. 1 හිදී අනුක්‍රමණය කුඩායි 3 හිදී අනුක්‍රමණය කුඩායි 5 හිදී අනුක්‍රමණය. දැන් මෙන්න මේ විදිහට මේ අනුක්‍රමණ අගයන් වෙනස් වෙන්න හේතුව තමයි මෙන්න මේක පරිමා ප්‍රසාරණ අගයන් ක්‍රමයෙන් වැඩි වීම නිසා. හරිද? මේ අවස්ථාවලදී මේ ඝන අවස්ථාව, මේ ද්‍රව අවස්ථාව, මේ වායු අවස්ථාව. ඝන, ද්‍රව, වායු අවස්ථාවන්හිදී මෙන්න මේ විදිහට පරිමා ප්‍රසාරණතා අගයන් ක්‍රමයෙන් වැඩි වෙනවා. වැඩිම පරිමා ප්‍රසාරණතා අගයක් තියෙන්නේ වාෂ්ප අවස්ථාවේදී, අඩුම පරිමා ප්‍රසාරණතා අගයක් තියෙන්නේ ඝන අවස්ථාවේදී. පැහැදිලි? හරි. ඒතර මෙන්න මේ දේවල් සටහන් කර ගන්න ඕන. මුලින්ම එතකොට ඔයගොල්ලෝ මේ ප්‍රස්තාරය නිර්මාණය කරලා තියෙනවා. ඊට පස්සේ මේ පළවෙනි කරුණ ලියලා ඒ යටතේ මම දීපු නෝට් එක ලියලා තියෙනවා. ඊළඟට මෙන්න මේ කරුණ ලියලා තියෙන්න ඕන. හරි. ඉක්මනින් සටහන් කරගන්න මේ කාරණා ටික. හරි. අයි තියර නෝට් එකට එන්න. එතන තියෙනවා නේද? අපි දැන් අන්තිමට නවත්තලා තියෙන්නේ තාපය හානිවීමේ ශීඝ්‍රතාවය හා උෂ්ණත්වය හානිවීමේ ශීඝ්‍රතාවය අතර සම්බන්ධය කියන තැනින් ඩෙල්ටා Q බෙදීම ඩෙල්ටා T සමානයි ms ඩෙල්ටා θ බෙදීම ඩෙල්ටා T කියලා සම්බන්ධය කොට නැගුවා. එතනින් එහාට බලන්න අවස්ථා විපර්යාස සිදුවීමේ ශීඝ්‍රතාවය කියලා එකක් තියෙනවා. හරි මේ සටහන මකනවා. අවස්ථා විපර්යාස සිදුවීමේ ශීඝ්‍රතාවය. හරි බලන්න මෙතන තියෙනවා ඒකීය කාලයකදී අවස්ථා විපර්යාසයකට භාජනය වන පදාර්ථ ස්කන්ධය අවස්ථා විපර්යාස සිදුවීමේ ශීඝ්‍රතාවය ලෙස හැඳින්වේ. මේ බලන්න අවස්ථා විපර්යාස සිදුවීමේ ශීඝ්‍රතාවය කියලා කියන්නේ ඩෙල්ටා m බෙදීම ඩෙල්ටා t. ඒකීය කාලයකදී අවස්ථා විපර්යාසයකට භාජනය වන ස්කන්ධය. කියන්නේ ඩෙල්ටා m බෙදීම ඩෙල්ටා t. මෙයාගේ ඒකක එනවා අපිට kg s ඍණ 1 කියලා. තප්පරයට කිලෝග්‍රෑම් කොච්චර ප්‍රමාණයක් අවස්ථා විපර්යාසයකට බඳුන් වෙනවද කියන කාරණය. බලන්න අපිට මේ විදිහට සම්බන්ධයක් ගොඩ ගන්න පුළුවන්. Q සමානයි ml ඇසුරින්. Q සමානයි ml ඇසුරින් ඩෙල්ටා Q බෙදීම ඩෙල්ටා t කෙනෙක් කෙනා සමානයි ඩෙල්ටා m බෙදීම ඩෙල්ටා t වතාවක් l. පැහැදිලිද? දැන් මේකත් අපිට සම්මත සමීකරණයක් විදිහට භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. ඩෙල්ටා Q බෙදීම ඩෙල්ටා t සමානයි මේ විදිහට ඩෙල්ටා m බෙදීම ඩෙල්ටා t වතාවක් l කියන ප්‍රකාශනය. පැහැදිලිද? අවස්ථා විපර්යාස සිදුවීමේ ශීඝ්‍රතාවය
අපිට ගන්න පුළුවන් ඩෙල්ටා m බෙදීම ඩෙල්ටා t කියලා. පැහැදිලි. හරි ඊට පස්සේ අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ තාප සංවහනය කියන කොටසට දාලා සිද්ධාන්ත කරනවා. අද දවසේ සිද්ධාන්ත සාකච්ඡාව අපි මෙතනින් අවසන් කරමු. අනිවාර්යයෙන්ම දැන් ඊළඟට තුන්වෙනි වීඩියෝ එකෙන් අපි සිද්ධාන්ත සාකච්ඡාව පටන් ගන්නකොට ඔයගොල්ලෝ පළවෙනි වීඩියෝස් දෙකේ කතා කරපු සිද්ධාන්ත කරුණු සියල්ල හොඳින් අවබෝධ කරගෙන ඒ දේවල් සටහන් ලියාගෙන සූදානම් වෙලා ඉන්න ඕන. එහෙම කරොත් තමයි මේ තාපය ඒකකය ඔයගොල්ලන්ට පැහැදිලිව තේරුම් ගැනීමේ හැකියාව තියෙන්නේ. හරි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. හැමෝටම සුබ දවසක්.